Belungala. The viewpoint. Belungala. රංගන අයිබෝන් සුබදෑසනක්. අයිබෝන් සුබදෑසනක්. දැන් මේ ඊයේ පෙරේදා මේ කට්ටිය අත්අඩංගුවට ගත්තා. ඒ කියන්නේ එතන ඉඳලා තියෙන 22ක්. මොකටද දන්නවද අත්අඩංගුවට ගත්තේ? රට යන්න ගිහිල්ලා. මොකද චරිත් අපි පහුගිය කාල සීමාවෙදී අපි දිගින් දිගටම අනාවරණය කරලා තිනවා. මේ හොර පාරෙන් රට යන්න ගිහිල්ලා. රට යනවා කියන එක දැන් අපි රටේ ප්‍රවණතාවයක් වෙලා තියෙනවනේ. මේ රට යන ගමනත් හරි ක්‍රමවේදයක් නෙවෙයි. හොර පාරෙන් යන්න ගිහිල්ලා අමාරු වෙටිච්ච අවස්ථා ගැන අපි අනන්තවත් බැලුම්ගල වැඩසටහනින් අපි හෙළිදරව් කරලා තියෙනවා. දැන් පසුගිය මේ 7 වෙනිදා මේ තංගල්ලේ රැකව ප්‍රදේශයේදී තමයි මේක 22 කණ්ඩායමක් අත්අඩංගුවට ගත්තේ. ඕස්ට්‍රේලියාව බලා මේ නැව්ගත වෙනිදලා. යමකින් තමයි මේ යන්න හිතලා තියෙන්නේ. හැබැයි වැඩේ හරි ගියේ නෑ. ඒ එක කතාවක්. තවත් මේ පසුගිය දින කිහිපය ඇතුළත ආරංචි වෙච්ච දෙයක් තමයි මේ මැලේසියාවේදී තවත් පිරිසක් අත්අඩංගුවට අරන් තියෙන මේ ශ්‍රී ලාංකික පිරිසක් නීති විරෝධී ලෙස රට යන්න ගිහිල්ලා. අද දවසෙත් අපි එවැනිම කාරණාවක් තමයි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකත් හොඳට අහගෙන ඉන්න. අහගෙන ඉඳලා ආපහු සැරයක් අහුවෙන්න. ඒක තමයි කියන්නේ දැන්. අපි දැන් මේ ඒ කතාව කියන්නේ මෙහෙමයි. මොකද හේතුව අපි මේ අනන්ත වාර ප්‍රමාණයක් මේ නීති විරෝධී ලෙස රට රැකියාව සඳහා පිටත් යාම භයානකයි කියන එක බැලුම්ගලින් අනාවරණය කරලා තියෙනවා. හැබැයි තවදුරටත් මේක සිද්ධ වෙනවා. දැන් අපි එක වැඩසටහනක් කරලා ප්‍රාර්ථනා කරන්නේ අනේ ආයෙත් සැරයක් අපිට මේක කතා කරන්න නොලැබේවා කියලා. හැබැයි වෙන්නේ ආපහු සැරයක් සතියක් යන වෙන්නේ නැහැ. තවත් කට්ටියක් අහු වෙනවා මේ වැඩේට. ඉතින් මේ කාටද වගකීම පවරන්නේ කවුද හරි වැරදි කියන එකේ ගැටලුවක් තියෙනවා. හැබැයි අපි ඉතින් අදත් කතා කරමු. මේ කතා කරන අවස්ථාව නම් ඉතා සුවිශේෂී අවස්ථාවක්. මොකද පහුගිය වතාවල අපි කිව්වා මැලේසියාව වගේ රටවල් වලට ඇපල් වතු වලට. ඒ කියන්නේ මේ රටවලට අදාළ නොවන කාරණා වලට රැකියාව අවස්ථා ලබා දෙනවා කියලා. හැබැයි සමහර වෙලාවල් වලදී චරිත වෙනස් වෙන්න පුළුවන්. මේ උපක්‍රමශීලී මේ වංචාකරුවන් පාවිච්චි කරන උපක්‍රම විවිධ වෙන්න පුළුවන්. හැබැයි ඒගොල්ලන්ගේ අරමුණ වෙලා තියෙන්නේ මේ රට යවනවා කියලා සිහිනයක් දීලා ඒ වෙනුවෙන් අහිංසක මිනිස්සුන්ගේ මුදල් කඩා ගැනීමේ ව්‍යාපෘති තමයි ඒගොල්ලෝ දියත් කරන්නේ. ඒකට නොඑක් උපක්‍රම පාවිච්චි කරනවා. ඒකිට තමයි මේ විවිධ රටවල් වලට විවිධ රැකියාව අවස්ථා දෙනවා කියලා. අපිට මතකයි චරිත මේ අපි මෑතකදී වැඩසටහනක් කළා ඇලස්කාවේ මාළු ඇසුරුම් නිෂ්පාදන ආයතනයකට රැකියාව ලබා දීමේ සිද්ධියක් සම්බන්ධයෙන්. අදත් අපි කතා කරන්නේ ඒ සිද්ධියට අදාළ වූ එක්තරා සිද්ධියක්. දැන් අර වංචාකරුවන්ට පොතක් තියෙනවා කියලා අපි නිතර කියනවනේ. ඒ පොතේ පිටු දවසින් දවස වෙනස් වෙනවා. ඒ කියන්නේ හරියටම පොත කියවලා කෙනෙකුට අවබෝධ කරගන්න දෙන්නේ අලුතින් පරිච්ඡේද එකතු වෙනවා මේකට. ඒ නිසා මේ වැඩේ භයානක වෙලා තියෙනවා. දැන් වංචාකරුවන් මේකට අනුගමනය කරන ක්‍රම වෙනස් කරලා තියෙනවා දවසෙන් දවස. මොකද චරිත ඒත් එක්කම මේ අපි දකිනවා නිරන්තරයෙන්ම සත්‍යන්ත පුවත්පත්වල දිගින් දිගටම දැන්වීම් පළ වෙනවා. මේ විදේශ රැකියාවල් සඳහා අවස්ථාවන් ලබා දෙන්න. මේ පහුගිය දවසකත් පුවත්පත්වල දැන්වීම් කිහිපයක් පළ වුණා. මතක තියාගන්න මෙන්න මේ නම් ටික. ප්‍රනාන්දු රෝහිත එහෙමත් නැත්නම් රොෂාන් කියලා කෙනෙක් දැන්වීම පළ කරලා තිබුණා. මේ නම් තුනෙන්ම හඳුන්වන එක්කෙනෙක්. මේකේ වැදගත්කමක් තියෙනවා. මොකද මීට පෙරත් මෙයා මේ පුවත්පතක දැන්වීම පළ කරලා තිබුණා. ඒ දැන්වීම තිබුණෙත් මෙහෙමයි. දැන් මෙවර පළ වෙලා තිබුණ දැන්වීම මෙන්න මෙහෙමයි තිබුණේ. නිව්සීලන්ත සුමිකා නාමයේ දරන පැලකොමුඩු වගබිමක් සඳහා සේවක සේවිකාවන් අවශ්‍යයි. ලෝකයේ විවිධ රටවලට පැලකොමුඩු එම වගබිමේදීම ඇසුරුම් කර යවන බැවින් ඇසුරුම් වංශය සඳහා අනවශ්‍ය මල් ඉවත් කිරීම, ගෙඩි කැඩීම ප්‍රධාන වේ. වැටුපු රුපියල් 2,25,000 සිට කැම නමාතෙන් නොමිලේ කියලා ඊමේල් ලිපිනයක් සඳහන් කරලා තිනවා. ඒත් එක්කම දුරකථන අංකයක් යොමු කරලා තියෙනවා. ඔව් මෙයා භාවිතා කරන වැඩේ අලුත් විදියක්. ඒ අලුත් විදිය කොහොමද කියලා අපි කියන්න බලාපොරොත්තු වෙනවා. හොඳට අහගෙන ඉන්න. අහගෙන ඉවිල්ලා ඔළුවට අරගන්න. මේක අර අහලා අනිත් කනෙන් පිට කරන්න එපා. මේ වැඩේ වර්තමානයේ නැත්නම් අද දවසේ හෙට දවසේ ක්‍රියාත්මක වෙන්නේ මෙහෙමයි. මොකද මෙයා මේ වැඩේ කරන අලුත් ක්‍රමයක් හොයාගෙන තිනවා. අපි ඔන්න දැන් අලුත් ක්‍රමේ වැඩේ ආරම්භ කරන්නයි හදන්නේ. පුවත්පතක දැන්වීමක් පළ වෙලා තිබුණා. ඒ අනුව රංගන මෙහෙම කතා කරා. පත්තරේ දැන්වීමක් දාලා තිබුණා. ඒකයි බැලුවේ. ඔයා කොහෙද මාත්‍යා? පාරදුරේ ඉන්නේ. වයස 27යි. හරි. ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් අපේ ප්‍රෝග්‍රෑම් එකට. ඇප්ලයි කරනකොට පළවෙනියෙන් කරන්න ඕන මේ ඇප්ලිකේෂන් එකක් හදලා බයෝඩේටා එකක් හදලා පත්තරේ තියෙන ඊමේල් එකට දාන්න පළවෙනි පියවර ඇටියට. ඒ වගේ වගේ ෆෝන් නම්බර්ස් විශේෂයෙන්ම සඳහන් කරන්න. මොකද ෆෝන් නම්බර්ස් වලට තමයි තෝරගත්තොත් අපි කෝල් එකක් දෙන්නේ. තෝරා ගැනීමක් වුණොත් අපි කරදරවලට කෝල් එකක් දෙනවා සති දෙකක් ඇතුළත. මේ ඔයාලගේ ඉතුරු ලියකෙල් ටික එහෙට යවලා ඔක්කොම වීසා හදලා අපි දෙනවා. එතෙන්දී ඔයාලව තෝරගත්තොත් අපි කිසිදු මුදලක් අය කරන්නේ නැතුව ලංකාවෙන් නිව්සීලන්ත වලට යවනවා. එහෙදි පඩියෙන් තමයි ඔයාලගෙන් ගාණක් අපි කපන්නේ සෑම මාසෙකම රුපියල් 30000 ගානේ අවුරුදු දෙකක්. අපිට මේ පඩි කොච්චර හම්බ වෙනවද? ඔයාලට මන්ත්ලි හම්බ වෙන්නේ පැය 8ක සේවයට ඔයාලට හම්බ වෙන්නේ 2,25,000යි. අමතරව ඔයාලා වැඩ කරොත් එහෙම පැය ගාණක් ඕල් ටයිම් කරලා ඔයාලට තව පඩියක් එකතු වෙනවා. මේ සුලාද පැය 6කට වැඩ කරොත් ඔයාලට ලක්ෂ 3කට ආසන්න ගන්න පුළුවන්. කොහොමත් ඔයාලගේ අතට 2,70,000ක් විතර වගේ ඉතුරු කරගන්න පුළුවන්. ඒ ඉරිදාත් වැඩ කරන්න ඉරිදාහතර නිකන් ඉඳලා වැඩක් නැහැ නේ රටකට ගිහින්. ඔව්. ඉරිදාහතර වැඩ කරලා සෙනසුරාදා පැය 6න් පස්සේ තව පැය 3-4ක් වැඩ කරොත් ඔයාලට ලක්ෂ 3කට ආසන්න ගාණක් ගත්ත හැකි. මාසෙකට. මාසෙකට ඔව්. එහෙම කරගන්නවත් යා.
මං එන අර මේල් එකක් දාන්න ඕනේ. ඔව් මේල් එකක් දාන්න ඕනේ. පුළුවන් තරම් ඉක්මනින් දාන්න. දැන් චරිත් ඒ පළවෙච්ච දැන්වීමට අනුව ඒ ඊමේල් ලිපිනයට අපි අපේ තොරතුරු ටික ලබා දෙන්න ඕනේ. එතකොට තමයි අපි තෝරා ගැනීමක් සිද්ධ වෙනවා කියලා එතුමා කියන්නේ. ඔව් දැන් මොකද මේක මේ අර අලුත් තාක්ෂණයත් එක්ක නව උපක්‍රම භාවිතා කරමින් කරන වැඩක්. මේ දැන් හමු වෙන්න තියෙන කාරණාව තවදුරටත් පස්සට යනවා. හැබැයි කියන්නේ දැන් මේ වගේ දෙනවා මේ මෙහෙම වැටුපක් ලැබෙනවා මෙන්න මේවා තමයි මෙහෙම කරන්න තියෙනවා කියලා කියනවා. ප්‍රශ්නේ තියෙන්නේ මෙයාට කතා කරන්න ලැබෙන්නේ ඉතාමත් කලාතුරකින් තමයි. දැන් මෙයා විවිධ නම් වලින් පෙනී සිටිනවා. අර අපි මීට පෙර කිව්ව ප්‍රනාන්දු රෝහිත එහෙම නැත්නම් රොෂාන් කියන නම් වලින් විවිධ අවස්ථාවල පෙනී සිටිනවා. එතකොට මෙයා මීට පෙරත් මේ වගේ වැඩක් කරා. ඒ තමයි ඇලස්කාවට යවන්න හැදුවා මේ වගේ කට්ටිය දාගෙන. ඒකත් අපි පොඩ්ඩක් මතක් කරමු රංගන. ඇලස්කාවෝ මාළු නිෂ්පාදන ඇසුරුම් ආයතනයකට කියලා තමයි දැන්වීම සඳහන් කරේ. එතකොට ඒක ඇලස්කාවේ කියලා සඳහනක් නෙමෙයි. එතකොට මෙයා විදේශ රැකියා කියන එක පත්තරේ දැන්වීමේදී ඍජුවම පළ කරන්නේ නැහැ. දැන් මේ වතාවෙත් බොහොම පැහැදිලිව තියෙනවා නිව්සීලන්ත සුමිකා නාමයේ දරන පැල කොමඩු වගාබිමක්. එතකොට මේක නවසීලන්තයේ කියලා නෙමෙයි කියන්නේ නිව්සීලන්ත පැල කොමඩු වගාබිමක් සඳහා. ඒත් එක්කම තවත් දැන්වීමක් තියෙනවා චරිත. මේක වෙනත් පුවත්පතක තියෙන්නේ. ලෝ විශාලතම කැටයම් කර්මාන්ත ශාලාවක් වෙන සවුත් ඇෆ්‍රිකන් ඉසෙට් සඳහා රන් බාණ්ඩ නිමවුම්කරුවන්, ලී කැටයම්කරුවන්, අත්උදව්කරුවන්. මූලික වැටුප ශ්‍රී ලංකා රුපියල් 2,25,000යි. කැම්බි මිදුම් හිටුම් නොමිලේ ඔබ කළ යුත්තේ හැකි විගස ඔබගේ ඊමේල් සඳහා ඉල්ලුම් පතක් එවීම පමණයි. ඔබගේ දුරකථන අංකය ඉතා වැදගත් බව සලකන්න. කියලා මේකෙත් වෙනත් දුරකථන අංකයක් යොමු කරලා තියෙනවා. එතකොට මේ දැන්වීම් සියල්ලම එකම ආකාරයක තමයි. මේ රටක නමක් ගාවලා තියෙනවා. විදේශ රැකියාවක් කියලා ඍජුව කියන්නේ නැතුව. හැබැයි දුරකථනෙන් කතා කළාට පස්සේ තමයි මේක විදේශ රැකියාවක් කියන එක බොහොම පැහැදිලිව කියන්නේ. ඔව් ඒ විදේශ රැකියා වලට යවන ජාවාරමේ කැටයම් දාන්නේ අන්න ඒ විදිහට තමයි යා පුවත්පත් හරහා. දැන් ඔන්න දැන් අපි කතා කරා. හැබැයි දැන් රට යනවා හරි මොන හරි වෙනවා කියලා කියනවා. මෙහෙම ඊමේල් කරන්න කියලා කියනවා. හරි. එතකොට ගිහිල්ලා මොනවද කරන්න තියෙන්නේ කියන එකත් ප්‍රශ්නයක්නේ. මාත් දැන් අපිට එහෙ ගිහිල්ලා මොකද්ද කරන්න තියෙන වැඩ? ඔයාලට තියෙන කෙලින්ම කණිකමඩු ෆාම් එක පොඩි වැඩ. ඒ කියන්නේ කල වශයෙන් කිව්වොත් ඒ වගේ ගෙඩි කඩන්න, එතකොට ඒ වගේ මල් කඩන්න. ඒ කියන්නේ මල් 1000ක් තිබුණොත් 500ක් විතර ඒගොල්ලෝ කඩනවා. අර ඇඩ් එකේ දාලා තිබුණා වගේ නේද? ඔව් ඔව්. එතකොට ගෙඩි චූටි කාර්ය සමහර වෙලාවට ඒගොල්ලොන්ට හිතුණු සයින් කරනවා. ඒ වලට අදාළ ප්‍රමාණයක් තමයි තියාගන්නේ. ඒ වගේ පොඩි දේවල් නෙවෙයි. ඉතින් වැඩ කිව්වට පහසුයි. ඉතින් ගැටලුවක් නැහැ මේ වැඩවල. අපිට කොච්චර කාලයකට අවුරුදු දෙකක්ද තුනක්ද? අවුරුදු දෙකයි. අවුරුදු දෙකෙන් එන්න ඕනේ. ඇවිල්ලා ආපහු රිනෝ කරගන්න පුළුවන්. Taman කොයි ආකාරයකද එතන වැඩ කරන්න කියන එක තමයි වැදගත් වෙන්නේ. ඔව්. ඒ අනුව දිගටම යන්න දෙන්න පුළුවන්. අපිට එහෙ වීසා එක හම්බ වෙන්නේ එහෙ ඉන්න පුළුවන් වීසා ගන්න නේද? ඔයාලට හම්බ වෙන්නේ working training කියලා හම්බ වෙන්නේ. ඒ කියන්නේ පුහුණු කියන එක ඔයාලට හම්බ වෙන වීසා එක. ඒකේ සිටිසන් ඉල්ලන්න බෑ. ඔයාලා ට්‍රේනින් එකට යන්නේ. නමුත් ජොබ් එක තමයි තියෙන්නේ දැන්. කියවන්නේ ට්‍රේනින් වීසා කියලා. නමුත් කීයක් ඉඳලා කම්පැනි එකට වැඩ දෙන්නේ. එහෙනම් ඔය ටික රැස් කරලා මට කොල්ලයක් දෙන්න. මාතල ඇවිල්ලා හම්බ වෙන්න බෑ අපිට. පුළුවන්. අපි සිලෙක්ට් වෙච්චට පස්සේ ඔක්කොමලා අපේ ගෙදරට ගෙන්න ගන්නවා සිලෙක්ට් වෙච්ච අය. එදාට අපිට තව වැඩිපුර විස්තර කතා කරගන්න පුළුවන්. සර් කොහෙද ඉන්නේ? මම නිට්ටඹේ රම්පගුණගම. අපිට ඔෆිස් එකක් නැහැ. මගේ අංකල් එහෙ ඉන්නේ මම මේ වැඩේ කරන්නේ. සර්ලට අපි මොකුත් දෙන්න ඕනද? අපි යන්න කලින් නෑ ගෙවීමක් නෑ. රුපියලක්වත් නෑ. ඔව් වැඩේ හරි සාධාරණයි කියලා තමයි පෙන්වන්නේ. හැබැයි ඒ කියන්නේ දැන් රුපියලක්වත් ගෙවන්න නැතුව යම්කිසි විදියකින් යන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඒ රටට ගිහිල්ලා ලක්ෂ 3ක විතර වැටුපකට වැඩ කරන්න පුළුවන් වෙනවනම් ඒ වැටුපෙන් නම් තමන් යවන සල්ලි ලබා ගන්න. එතකොට ඕනෑම කෙනෙක් මේකට පෙළඹෙන රංගන මොකද හේතුව මුදලක් වියදම් කරන්න නැතුව රට යන්න පුළුවන් අවස්ථාව තියෙන නිසා. හැබැයි දැන් වැඩේ තියෙන්නේ ඔය ඔච්චර අවංක වෙන කට්ටිය ඉන්න ඕනේ. අවංක වෙන කට්ටියකින් හරි භයානකයි. මේ මහත්මයා කියනවා දැන් එහි ගිහලා කරන්න තියෙන වැඩවලට කියනවානේ මේ පැලකොමුඩු වගාවීමේ මේ අනවශ්‍ය මල් ඉවත් කරන්න කියලා. මේ අපි කරන්නේත් මේ අනවශ්‍ය මල් ඉවත් කරන එකක් තමයි. දැන් මොකද මේ වගේ පුජ්‍යලෝ මේ සමාජයට ඇවිල්ලා ඒගොල්ලෝ කරන්නේ මේ අහිංසක මිනිස්සුන් රවට්ටලා අමාරු විදාන එක. දැන් මේ වගේ අනවශ්‍ය පුජ්‍යලින් ගැන තමයි අපි හෙළිදරව් කරන්නේ මේ විදිහට. ඔය මල් කියන ගැටලුව තියෙනවා. හැබැයි ඉතින් අපි ඉවත් කරනවා. කොහොම වුණත් මේවට මල් කිව්වොත් ටිකක් කැතයිනේ. එහෙම තියෙනවා. හැබැයි කොහොම වුණත් ඔන්න රංගන වැඩේ හොඳට යනවා. දැන් මෙයා කියලා කියන්නේ නිට්ටඹුවේ ඉන්නේ කියලා. මෙයා පාවිච්චි කරන ප්‍රධානම මේ ප්‍රදේශයේ තමයි මේ නිට්ටඹුවේ තමයි මම ඉන්නේ. රම්පකුණගම ඉන්නේ කියලා කියනවා. එතකොට මීට පෙරත් එයා පාවිච්චි කරේ ඔය ප්‍රදේශයේමයි පදිංචි වෙලා ඉන්නේ කියන එක. අනිත් එක තමයි මෙයාට මාම කෙනෙක් ඉන්නවා. ඒ මාම හැමදාම එක එක රටවල් වල තමයි ඉන්නේ. එතකොට මේ පාරත් මේ මාම රටේ ඉඳලා එනවා. ආවෙන් පස්සේ තමයි මේ මොකද කාර්යාලයක් නැහැ කියලා සඳහන් කරන්නේ. මාම තමයි මේකට ගෙන්න ගන්නේ. මාමත් එක්ක තමයි මේ වැඩේ කරන්න කියලා කියනවා. හැබැයි මේම කතා කරලා ඒ අවස්ථාව ආවට මෙයාට නිතරම දුරකථනයෙන් සම්බන්ධ වෙන්නත් බෑ. බොහොම අමාරුවෙන් අපි එක්තරා වෙලාවක මෙයාට කතා කළා. මම ගොඩාක් කියලා try කරලා ගත්තේ සෑහෙන වෙලා ගත්තා. ලයින් එක බිසි ආද මේ කට්ටියට මම දැනුම් දුන්නානේ. ඒක තමයි. ඔව් මට කියන්න ඒකේ ෆයිල් අංකයක් දාලා ඇති. දාතුනේ B64. 64 නේද ඉන්නේ පොත්තා. ඉදාන හෙච්චිගේ සමීර රුක්මාල් පෙරේරා සෙවනගල. කියලා කියන ඔක්කොම හරි වගේ ඕකේ 0 නම්බර එක. ඔව් මේ නම්බර එක.
රයිට් හරි. ඒ ඔක්කොම ඕකේ. ඔයා ඊට පස්සේ B65 කියන එක හොඳට මතක තියාගන්න. ඒක තමයි ඔයාගේ ෆයිල් එක. නිව්සීලන්ත වල ඔයාගේ බයෝඩේටා එක දැම්මනේ ඔයා. ඔව්. නිව්සීලන්ත වලින් ඔයාට ෆයිල් එකක් කරලා තියෙනවා. ඒ ෆයිල් එකේ අංකයක් සටහන් කරලා තියෙනවා. ඒගොල්ලෝ B65 කියලා අර නම හොයන්න අමාරු හින්දා ටක් ගාලා ෆයිල් එක ගන්නද. ඒකයි වෙන වෙනසක් නෑ ඔය අංකෙන්. එහෙනම් ඔයාලා තෝරගෙන ඉවරයි. 1470කින් අපි 92ක් තෝරගෙන තියෙනවා. ඒ ගොඩේ තමයි ඔබතුමා ඉන්නේ. 92ක් තෝරගෙන තියෙනවා. ඔව් 92යි තෝරගෙන තියෙන්නේ. ඒ 92ට ඔයාලා ඉන්නවා චරිත මට හම්බුනේ ලේසි පාසු අවස්ථාවක් නෙවෙයි 1475කින් 92යි තෝරගන්න. ඒකෙන් එක්කෙනෙක් වෙන්න මට පුළුවන් වුණා. ඔව් දැන් 92ක් මේ වෙනකොට තමන්ගේ ග්‍රහණයට නතු කර ගන්න හැකියාව ලැබිලා තිබුණා මේ පුද්ගලයාට. මොකද ඒ වෙනකොට දීපු මේ අංකය හරි. අපි දන්නේ එයාගේ ඊමේල් හරහා ඒ අපි හොයාගත්තු තොරතුරුත් එක්ක මේ වෙනකොට 92කට ප්‍රමාණයක් තෝරාගෙන තිබුණා. ඒ කතා කරපු ඇතැම් අය මීට පෙර ඇලස්කාව යවන්න හදපු කට්ටියව එහෙම හඬ හඳුනන කට්ටියව අතහැරලා දාලා තවත් අලුතෙන් බදවා ගන්න කට්ටියව තමයි මෙතනට එකතු කරගෙන තිබෙන්නේ. මොකද ඒ තරමට සූක්ෂමව මේ වැඩේ ක්‍රියාත්මක වෙනවා. දැන් මේක 92යි කියලා කියන්නේ මේක සංඛ්‍යාවක් විතරයිනේ. හැබැයි මේ එතුමා මේ කරගත්තු වැටලීමට එයාගේ තියෙන ව්‍යාපෘති මීට වඩා පිරිසක් අනිවාර්යයෙන්ම හිටියා චරිත. පිරිසක් හිටියා ඇලස්කාවේ යවනවා කියලා ඇරියේ නෑනේ කට්ටියව. දැන් ඒක නිසා මේ ඇතැම් වෙලාවට මරදාන පොලිසිය එහෙම මෙයාට විරුද්ධ පැමිණිලි තිබුණා. පැමිණිලි තිබුණට මොකද පොලිසියට ග්‍රහණය කරගන්න අවස්ථාවක් ලැබුණේ නෑ. මොකද මෙයා ඒ තරමට තාක්ෂණය භාවිතා කරන නිසා සහ මිනිසුන්ට මුහුණ නොදුන් නිසා. ඒ කියන්නේ සල්ලි අරන් එන්නේ කියලා දැන් සල්ලි වලට පෙරේතකම නෙමෙයි තියෙන්නේ. මුදල් වලට පෙරේතකම නෙමෙයි තියෙන්නේ. ඒතකොට සමහර අය මුහුණ හමු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. ඒ දන්නේ නැති කට්ටිය වැඩේ කරන්නේ. දැන් නමුත් මෙයා කරන්නේ සැඟවිලා තමයි මේ වැඩේ කරගෙන ගියේ. ඒ නිසා මේ account එකට එහෙම නැත්නම් මුදල් දාන්න එහෙම නැත්නම් අර ලැබ් එකට එන්න කියන කතාවනේ මෙයා කිව්වේ. ඔන්න ඔය අතරතුර අපි මේ වැඩේ කරගෙන යනකොට අපි දන්නවා දැන් මෙයා මෙන්න මේ වැඩේට තමයි සූදානම් වෙන්නේ කියලා මේ හඬ අඳුනා ගන්න උත්සාහ කරන්න. කොයි වෙලාවක හරි මේ හඬින් කතා කරොත් මේ කතා කරන්නවත් දෙන්න එපා. ඒ තරමට භයානකයි මේ හඬ. ඒක නිසා අපි කියන්නේ මේ නැවත වරක් කියන්න ඕන රංගන හොඳට අහගෙන ඉන්න මේ වැඩේ. මෙන්න මෙහෙමයි සිද්ධ වෙන්නේ. අහගෙන ඉඳලා ඉතින් ඕන දෙයක් කරන්න. මේ ආපෞසරයක් ඉතින් අපිට කතා කරලා මෙන්න මෙයාට අහුණා කියන එක විතරක් කියන්නේ නැතුව ඉන්නව නම් ඉතින් හොඳයි. ඒත් එක්කම චරිත දැන් මෙයා මේ ව්‍යාපෘතියේදී වෛද්‍ය පරීක්ෂණ ආයතන පාවිච්චි කරානේ. ඒ කියන්නේ වෛද්‍ය පරීක්ෂණ ආයතනයකට ගිහිල්ලා වෛද්‍ය පරීක්ෂණය කරගන්න කියලා එතනින් ලැබෙන මුදලින් තමයි මෙයාගේ රාජකාරිය එතනින් තමයි හමාර වෙන්නේ. හැබැයි ඒ වතාවේ චරිත අපි හෙළිදරව් කරා මරදාන ප්‍රදේශයේ තියෙන මෙඩ්ලයින් කියන ආයතනය සම්බන්ධයෙන් ඒ ආයතනය නිකුත් කරපු වෛද්‍ය සහතික සම්බන්ධයෙන් ඒකෙදි නීතිය නිසියාකාරව ක්‍රියාත්මක වුණා අපි දන්නා ආකාරයට. මොකද ඒ අදාළ ආයතනයේ හිමිකරුවන් පොලිස් අත්අඩංගුවට අරගෙන ඒ අදාළ කටයුතු සිද්ධ වුණා අපි හෙළිදරව් කරපු වැඩසටහනින් පස්සේ. ඔව් දැන් අපිට අංකයක් ලබා දුන්න. එතකොට ෆයිල් එකක් ඕපන් වුණා කියලා කිව්වා මේ සම්බන්ධයෙන්. එතකොට දැන් වැඩේ දැන් ඔක්කොම ටික හරි. ඔය අතරතුර අපිට මෙන්න මේ විදිහේ පැමිණිල්ලක් ලැබුණා. මට කිව්වා ෆයිල් නම්බර් එකක් දුන්නා C309 කියලා. ඊට පස්සේ දැන් මම කිසිම දෙයක් දාලා නැතුව දැන් ওই මිනිහා මට ওই නම්බරේ දුන්නේ. මම දාලා කියලා කිව්වා නමත් එක එකවා කිව්වා. මිනිහා හරි දැන් මිනිහා බලලා නිකන් බලනවා වගේ මිනිහා කෝ රයිට් හරි වාතිනවා. අපි SMS එක වඩේ වල නැත්නම් මිස් වෙලා තියෙන ඇයි දන්නේ. කමන්නේ ඔයා මේ ටික ලියා ගන්නකො පෑනක් කරන් කියලා මිනිහා වෙබ්සයිට් එකක් දුන්නා. www.visa.ns.world.dress.col කියලා. දීලා මේකෙන් ඇප්ලිකේෂන් 4ක් අරන් ඩවුන්ලෝඩ් කරගෙන ඒක ෆිල් කරලා ඉවරලා දැන් නැත්නම් තිබුණත් අහගන්න කිව්වා. මේකෙත් අන්තිමටම කිව්වා මේකේදී ඔයගොල්ලෝ මෙඩිකල් එකේ විස්තර මේකට අමුණන්න ඕනේ කිව්වා. කියලා මට මිනිහා මෙඩිකල් යන්න කියලා කිව්වා. නියෝස් හෙල්ත් කෙයා මරදාන කොළඹ 10 කියලා. මේක පොලිසිය ඉස්සරහා තියෙන ඩීන්ස් රෝඩ් එකේ. ඒක අරන් ඒකට 5800ක් වෙනවා කිව්වා. ඊපස්සේ මං කෝ එතන ටෙලිෆෝන් නම්බර් එක ડોක්ටර් කෙනෙක් මිනිහා කෝ ඔව් නෑ කියන්න ෆොනාන්ඩෝ මහත්තයා එව්වා කියලා. ෆොනාන්ඩෝ මහත්තයා ගාම එතන ડોක්ටර්ගේ ඉඳලා ඕනම හොඩි කෙනෙක් වෙනකන් දන්නවා කිව්වා. ඔන්න එහෙම සිද්ධියක් තමයි වෙලා තියෙන්නේ. දැන් ඔන්න අපිත් දැන් වැඩේ කරගෙන යනවා කතා කරගෙන යනවා. හැබැයි මේ වතාවේ චරිත මේ අර පාවිච්චි කරපු වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ පොඩ්ඩක් වෙනස්. මොකද ගිය වතාවේ පාවිච්චි කරේ මෙඩ්ලයින් ආයතනයේ මරදානේ. මේ වතාවේ නියෝසිස් හෙල්ත් කෙයා ඒත් මරදානේම වෛද්‍ය පරීක්ෂණ ආයතනයක් තමයි මෙතුමා යන්න කියලා උපදෙස් දුන්නේ. මරදානනේ මරදානනේ මල නෙවෙයිනේ නෑ. ඒක මේ මරදානෙම කට්ටිය තමයි මෙයා යොදාගන්නේ මේ මොකද මේ මෙඩිකල් ගන්න කියලා කියන්නේ මරදානෙම තමයි. කොහොමනත් මේ මෙතනට මේ ඔය දැන් අපිට ආපු පැමිණිල්ල පමණක් නෙවෙයි බොහෝ දෙනෙකු කතා කරලා තියෙන මේ දැන්වීමෙන් පස්සේ 0115 අපේ දුරකථනය සැහෙන්න මේ නාද වෙනවා. මොකද ඒ තරමට මේ දැන්වීම සඳහා කතා කරලා තියෙනවා. කමනි මහත්මිය ඉන්නවා අයිබෝන් ඔබතුමියට. කමනි මහත්මියත් කතා කරේ මම හිතන්නේ දුරකථනයේ යම්කිසි බාධාවක් තිබුණා. මේ ඇයත් මෙතනට කතා කරලා ඇයගේ මල්ලි මේ සඳහා යොමු කරන්න ඕනේ කියලා තමයි කියලා තියෙන්නේ. නමුත් මේ නවසීලන්තේ නම් ඉතින් යන්න හම්බෙන්නේ නැහැ. තාමත් මේ ලන්තේ තමයි ඉන්නවා කියලා කියන්නේ. හදිස්සියෙම මේ මහත්තයා එක වෙලාවක කතා කළා. ලියාගන්න පුළුවන් දතන මම කියන ටික. හරි. ඔයා ලියාගන්න පළවෙනි මට මතක වෙයි all country passport එකේ කොපියක් අපිට ඕනේ. ඔයාගේ identity එකේ කොපියක් ඕනේ. ID කොපි එකක්. හරි. ඔයාගේ birth certificate එකේ English translate කොපියක් ඕන අපිට. passport size color photos 12ක් ඕන. 12ක් හරි. එතකොට ඔයාගේ මට ඕනේ මේ ගාමසේක මාත්‍යාගෙන් ලියුමක් ඕන සිංහලෙන්.
ඔයාගේ passport එකේ ඔයාගේ identity එකේ ඔයාගේ උප්පැන්නේ කියන තුනේම certify කරගන්න ඔය තුනේම පෙනී සිටින එකම පුද්ගලයා තමුන් බවට. ඒ තුනෙන්ම ඉන්නේ එක්කෙනා ඔයා කියන එක මට තහවුරු කරගන්න ඕන. සමහර අය අනුන්ගේ birth certificate වලට හදනවා passport එකක්. හදලා identity එකත් අනුන්ගේ තමන්ගේ පින්තූර විතරක් දානවා. අපිට එහෙම වුණොත් එහෙම මේ නිව්සීලන්ත වලට වගේ apply කරනකොට ලොකු ප්‍රශ්නයක් වෙනවා යන group එකටම. අපි මේ යන ඔක්කොගෙම ගන්නවා මේ තුනම තමුන්ගේ බවට තහවුරු කරගන්නවා. ඒ ගමේ ගාමසේක මහත්තයා දන්නවනේ තමන්ගේ නම, තමන්ගේ ගම, තමන්ගේ උපන් දිනේ ඔක්කොම ටික දන්නවනේ ඒගොල්ලෝ. ඔව්. අපිට ඒගොල්ලෝ සනාථ කරලා දෙන්න ඕනේ මේ තුනම ඔයාගේ කියලා. ඔය ටික ඔක්කොම ලෑස්ති කරලා ඔයා ලබන සතියේ සඳුදර කලින් අපේ ඊමේල් එකට තියෙන ඔයාගේ බයෝඩේටා එක දැම්මේ. ඔව්. ඒ ඊමේල් එකට දාන්න ඔයාගේ ෆයිල් අංකය සටහන් කරලා. තේරුණාද? එයින් අරගෙන ඔයාගේ ෆයිල් එකට යනවා ඔය ටික. ගිහින් ඔය ඉමිග්‍රේෂන් එකට වාර දුන්නාට පස්සේ තමයි ඔයාගේ වීසා එක ගන්න පටන් ගන්න. ඔය ටික එහෙනම් ලෑස්ති කරලා මට කෝල් එකක් දෙන්න ඔක්කොම දැම්ම බවට. ලබන මාසේ අග වෙනකොට යන්නත් ඕන. ඒ හින්දා පොඩ්ඩක් ඉක්මන් කරන්න. ලබන මාසේ අග කියලා කිව්වේ චරිත් මේ දැන් දෙසැම්බර් මාසේ වැඩසටහන ක්‍රියාත්මක වුණා. ජනවාරි මාසේ අන්තිම තමයි යන්න සූදානම් කරලා තිබුණේ. ඔව් දැන් ඔය මර්දානේ පැත්තේ මේ මෙඩිකල් අරගන්න ඕනේ කියලා එක ආයතනයකට මෙඩිලයින් කියන ආයතනය තමයි ඉස්සෙල්ල යොමු කරේ. මොකද මෙයා කරපු ප්‍රධාන දේ තමයි ඒ දැන් ඔය මේ රට යවන්නේ නැහැ. මෙයා කරන්නේ එකම දේ තමයි මෙඩිකල් අරගෙන එතනට යොමු කරලි වෙලා ඒ ආයතනෙන් මේ කොමිෂන් එකක් අරගෙන එයා මාරු වෙනවා. එතනින් ඊට පස්සේ දුරකථනය ක්‍රියාවිරහිත කරලා දානවා. එතනින් පස්සේ මෙයාව අල්ලගන්න විදියක් වෙන්නේ නැහැ. මේක තමයි මේ විදියට තමයි මෙයා මේ රටේ අතරමං කරන්නේ මිනිසුන්. දැන් කොහොම වුණත් තවම මේ වැඩේ ඔන්න දැන් අපිත් එක්ක සම්බන්ධ වෙලා කරගෙන යනවා. ඒ අතරතුර දැන් ඔය තියෙනවනේ දැන් මේ ආයතන සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවනේ. දැන් එහෙම මෙඩිකල් සෙන්ටර් දාව ගන්න පුළුවන්ද? මේ යවන කට්ටියට වගකීමක් ඒ සෙන්ටර් එකට නැද්ද කියන ගැටලුව තියෙනවනේ. හැබැයි ඉතින් අපි ඒ ගැනත් හොයලා බැලුවා. අපේ රටේ වෛද්‍ය පරීක්ෂණ ආයතන එහෙම නැත්නම් පෞද්ගලික රෝහල් ඒ සම්බන්ධයෙන් තොරතුරු සොයා බලන අධීක්ෂණය කරන ආයතනයක් තියෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයේ යටතේ. මේ ආයතනය තමයි පෞද්ගලික වෛද්‍ය සේවා නියාමන කොමිෂන් සභාව. මේ ආයතනයට කතා කරලා බැලුවා මේ නියෝසිස් හෙල්ත් කෙයා කියන ආයතන ලියාපදිංචි කරන ලද ආයතනයක්ද කියලා අපි වැඩිදුර තොරතුරු හොයන්න එතනට කතා කළා. හෙලෝ. පෞද්ගලික සෞඛ්‍ය සේවා නියාමන සභාවද? ඔව්. මට බලා ගන්න පුළුවන්ද නියෝසිස් හෙල්ත් කෙයා කියලා මේ මෙඩිකල් සෙන්ටර් එකක් තියෙනවද කියලා මරදානේ? ඔව්. තියෙනවා. පොඩ්ඩක් ඒක චෙක් කරගන්න පුළුවන්ද මොකක්ද ඒ ආයතනය කියලා පොඩ්ඩක් ලියාපදිංචි ආයතනයක්ද එහෙම කියලා පොඩ්ඩක් බලා ගන්න ඕනේ. අපේ රෙජිස්ටර් වෙලා තියෙන එක. NEOSYS හෙල්ත් කෙයා කියලා තමයි තියෙන්නේ. හරි හරි. ඇඩ්‍රස් එක මොකද්ද මිස් තියෙන්නේ? ඇඩ්‍රස් එක නම් මට දැන් මම මේක මතකින් කිව්වේ. පොඩ්ඩක් බලලා කියන්න පුළුවන්ද මොකද්ද රෙජිස්ටර් නම්බර් එක කියලා? කොහෙන්ද කතා කරන්නේ? මම net FM රේඩියෝ එකෙන්. පොඩ්ඩක් ඉන්න. හරි. ඔබ අමතන දුරකථනය ක්‍රියා විරහිත කොට ඇත. ඔබ අමතන දුරකථනය ක්‍රියා විරහිත කොට ඇත. net fm කියලා කිව්ව ගමන් ක්‍රියා විරහිත වුණා. වැඩේ තියෙන ගෑවනේ ඒක හරි භයානකයි. ඒක නිසා ඒ පස්සෙන් අපි එලෙව්වා. මොකද චරිත් එහෙම කියන්න සිද්ධ වෙලා තියෙන්නේ කිසිම වගකීමක් නැතිව දුරකථනයට පිළිතුරු දෙන්න නිසා. අහුව පමණින්ම කියනවා ඒක ලියාපදිංචි කරන ලද ආයතනයක්. ඒ සම්බන්ධයෙන් හරි සොයා බැලීමක් කරලා දෙන ප්‍රකාශයක් නෙමෙයි. මේ හිතුමන අපිට එක වතාවෙම අහුව නිසා කිව්වා. හැබැයි ඒකේ පදනම මොකක්ද කියලා ගැටලුවක් තියෙනවා. අපි ඒ සම්බන්ධයෙන් මේ විරාමයෙන් පස්සේ කියන්න පුළුවන්. 0115 347 347 අදත් විවෘතයි ඔබට. බැලුම් ගල පුවත්පත්වල දැන්වීම් පළ කරමින් විදේශ රැකියා ලබා දෙන පොරොන්දුව මත වෛද්‍ය පරීක්ෂණ ආයතනවලට යොමු කරලා ඒ කොමිස් මුදල් වංචා කිරීමේ සිද්ධියක් සම්බන්ධයෙන් තමයි අද බැලුම් ගලින් හිරිදරව් කරමින් ඉන්නේ. අපි ආරාධනා කරා කතා කරන්න 0115 347 347 අපේ දුරකථන අංකයට හිතවතුන් දෙදෙනෙක් ඉන්නවා. මුලින්ම අවස්ථාව දෙනවා සෝමරත් මහත්මයා කතා කරනවා. අයිබෝවන්. මෙහෙමයි මට එයා ඉස්සෙල්ලාම ඔක හෑන්ඩ් බිල් එකක් බෙදලා තිබුණා ළමයෙකුට ඔය කැලණියේදී. ඊට පස්සේ මම ඒක ඉල්ලගත්තා. එයා ඒකේ ගහලා තියෙන්නේ ඉස්තාලියේ රැකියා අවස්ථාවක් කියලා. පළතුරු මැසුරුම් ඒ සඳහා තමයි ගහලා තියෙන්නේ. ඊට පස්සේ ආයේ අධ්‍යාපන සුදුසුකම දාලා තිබුණා. ඊට මෙයා අපිට දීලා තිබුණා ඊමේල් එකකින් තමයි ඒ ටික ඇප්ලිකේෂන් එක දාන්න කියලා තියෙන්නේ. තියෙන්නේ UK කියලා වලට. ක්‍රියේෂී කියලා මේ @yahoo කියලා තමයි ආයේ දාලා මේ දෙලා තිබුණේ. ඊට පස්සේ මම ඕකට මගේ ඇප්ලිකේෂන් එක බාර දුන්නා. ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා මෙහෙමයි ඔයාට දැන් පිටරට ඉඳලා UK වලින් කවුරුයි රෑ කතා කරා කියලා හවස් වෙලා. ඊට පස්සේ ඇත්තට මගේ ෆෝන් එකට කෝල් එකක් ආවා. ඒක පැහැදිලි තිබුණේ නැහැ. ඊට පස්සේ මම ආයේ කෝල් එකක් අරන් ඇහුවා ඔයාගේ මොකද්ද මේකේ මට පැහැදිලි නෑ. මොකද්ද උත්තරේ කියලා කියන්න කියලා. ඊට පස්සේ ඔයාට කෝල් එකක් ආවනේ මේ රටේ ඉඳලා. මගේ ෆෝන් එකේ CLI තියෙන ඉඳලා කෝඩ් තිබුණා. එයාගේ කෝඩ් එක වැටිලා. ඒ කෝඩ් එක කියන්නේ 0.1 කියලා තමයි තිබුණේ. වෙන විශේෂයක් තිබුණේ නැහැ. ඊට පස්සේ මම එයා කිව්වා එහෙනම් ඔයාට මහරගම තියෙනවා මෙඩිකල් කෙයා එකක්. ඔයා ඒකෙන් ගිහිල්ලා මෙඩිකල් එකක් අරගෙන ඊමේල් කරන්න. අපි 90ක් හිටියා එතන. මේ මෙඩිකල් එකට ඇවිදින්. ඊට පස්සේ දැන් ඕක ගැන මට දැන් සැකයක් ආවා. මම ඊට පස්සේ ඇහුවා දැන් මේක අපි දැන් 4500ක් ගෙවන්න ඕනේ නැහැ මෙඩිකල් එකක් ගන්න. ඊට වඩා ඉක්මනින් ගන්න ක්‍රමයකුත් තියෙන අඩුවෙන්. ඊට පස්සේ මෙයා කිව්වා එතනින්ම ගන්නයි කියලා.
අපි 4500 ගානේ මෙඩිකල් එකක් ගත්තා. අපි මෙඩිකල් ස්කෙයා එකෙන් ඇහැවා මේ ගන්නේ කාටද මේවා දැන් ඕගොල්ලෝ යවන්නේ මොකද්ද මේක කරන්නේ කියලා. ඊට පස්සේ එයා කිව්වා අපි මේක දන්නේ නැහැ. අපිට ෆැක්ස් එකක් කියලා තියෙනවා. ඔයා මේක ගිහින් මෙඩිකල් එක අරගන්නයි කියලා. ඊට පස්සේ අපි මෙඩිකල් එක අරගත්තාන් පස්සේ මෙයාගේ ෆෝන් මෙයා කිව්වා ඊට පස්සේ ඔයා දැන් මෙඩිකල් ගත්තානේ. ඒ රිපෝට් එක අර දීලා තියෙන ඊමේල් එකට දාන්නයි කියලා. ඊයේ දැම්මට පස්සේ මෙයා ඊට පස්සේ එයාගේ ෆෝන් එක කට් කරා. 90 ගාණක්ගෙම ওই විදිහට තමයි කරගත්තේ. දැන් කොච්චර කාලයකට කලින්ද මේ සිද්ධිය වුනේ? මේක දැන් අවුරුදු 2ක් වෙනවා. ඒ කියන්නේ අවුරුදු 2ක ඉඳලම වැඩේ කරගෙන යනවා. ඊටත් පෙර ඉඳලම වැඩේ කරනවා. ඇතිනේ ඒක තමයි ඒ තරම් පළපුරුද්දක් තින්නේ මේ වැඩේ කරලා. කෑගල්ලෙන් ඉන්නවා ඉරාංගනී මහත්මයා අයිබෝන ඔබතුමියට. දැන් මේ අවුරුදු 2කට විතර උඩදී මේ කාන් කියලා මිනිහෙකුට අහුවෙලා ඉන්නවා මොහොමඩ් ජිබ්‍රීල් කියලා මිනිහෙකුට ලක්ෂ ගාණක් දීලා ඉතාලියන්ට කියලා අපිට ඔක්කොම දුන්නා කියලා වීසා එකක් අතට දුන්නා කොළඹ රත්නම හොස්පිටල් එක ගාවට එන්න කියලා එතන තැනකට එන්න කියලා වීසා එක ගහලම දුන්නා පොතට. ඊට පස්සේ අපේ අයියට යන්න කියලා ඔක්කොම ලෑස්ති කරලා දුන්නා. ඊට පස්සේ මේ වීසා එක දීපු දවසේම මිනිහා ෆෝන් එක කට් කරා. දැන් ඒක තමයි දීලා තියෙන වීසා එක. ඉතින් ඔන්න ඔහොම කාරණා තමයි සිද්ධ වෙන්නේ. ඒක නිසා මේ වෙනකොට රට රැකියා ජාවාරම ඉතා හොඳින් කරගෙන යනවා. ඒකට මේ සැහැණ කට්ටිය නඹුරු වෙලා තියෙනවා. මොකද නොදැනුවත්කම හෝ දැනුවත්කමත් එක්ක කොහොමද අපි විටින් විට කියලා තියෙනවා මේ වගේ දේවල් වලට මුලා වෙන්න එපා කියන එක. ඔන්න දැන් අපේ වැඩේට අපි ආපෝසරයක් ආවොත් රංගන දැන් ඔන්න මෙයා අපිට කතා කරා අපිට අංකයක් දුන්නා ෆයිල් එකක් ඕපන් කරා. ඒ අනුව තමයි වැඩේ කරගෙන ගියේ. ඊට පස්සේ මේ දැන් අපි හොයලා බැලුවා මේ පෞද්ගලික වෛද්‍ය සේවා නියාමක සභාවෙන් ඇහුවා මේ මෙඩිකල් සෙන්ටර් එක අපිට වෛද්‍ය සහතික ලබා ගන්න කියලා කියපු මෙඩිකල් සෙන්ටර් එක ලියාපදිංචි එකක්ද කියලා. එතනදී එක්වරක් කිව්වා කතා කරපු කෙනා ඔව් ලියාපදිංචි එක මතක හැටියට ඒක ලියාපදිංචිලා තියෙන්නේ කියලා කිසිම සොයා බැලීමක් නොමැතිව කොහොමද අපි දැන් මෙඩිකල් සෙන්ටර් එකටත් කතා කරා. හෙලෝ කවුද කතා කරන්නේ? නියෝසිස් මෙඩිකල් සෙන්ටර් එකද? ඔව්. කීයක් වෙනවද සාමාන්‍ය ෆුල් මෙඩිකල් එකක් වෙන්නේ? ෆුල් මෙඩිකල් එකක පැකේජ් තියෙනවා. ඒගොල්ලන් අහන ටෙස්ට් හතරේ තමයි අපි කරන්නේ. නෝමල් එක්ස්රේ අරක විඩිආර් ලේමෙව්ව නම් වස්තු අඩුයි. තව ගොඩක් ටෙස්ට් එක තියෙනවා. ඔක්කොම කරනවා. ඒ ගානට තමයි එන්නේ. එවිල්ල තමයි බලන්න ඕනේ. අපි කොහොමද එන්නේ ඔතනට මිස්? ඔය ආරම්භ ඉන්නේ කොහොමද නම්බර් කොහොමද කියලා කියන්නේ. හරි ඔයා මරදානේ පොලිසිය ළඟ බැහැලා ඉස්සර පාරෙන් දෙකටම එන්න. එතකොට නියෝසිස් කියලා දාලා තියෙනවා. ඔයාලා ලියාපදිංචි කරපු ආයතනයක්ද? නැතුව අපි මෙඩිකල් කරන්න පුළුවන්ද? අපි ලියාපදිංචි කරලා ඔක්කොම කරලා ලීගල් වශයෙන් හොඳට මේව කරලා තමයි කරන්නේ. ලියාපදිංචි කරලා තියෙන්නේ කොහෙද? ඔබතුමා එහෙමන්නේ ෆොරින් මිනිස්ට්‍රි එකට රෙජිස්ටර් කරලා තියෙනවා. ඒක රෙජිස්ටර් කරන්නේ නැතුව අපි කරනවද? නෑ වෛද්‍ය පරීක්ෂණ ලැබ් විතර රෙජිස්ටර් කරලා නෑ එහෙම කරන්නේ නෑ කවදාවත් කරන්නේ නෑ. එහෙම වැඩ ඒගොල්ලෝ කරන්නේ නෑ. එතකොට වෛද්‍ය සේවා නියාමක සභාවත් කියනවා මේක මතකයේ හැටියට ලියාපදිංචිලා තියෙන්නේ කියලා. කොහොමද ඔය කාරණා ටිකත් හොඳට මතකේ තියාගන්න. තංගල්ලෙන් ඉන්න දිසානායක මහත්මයා අයිබෝන් ඔබතුමාට. මහත්මයා මම මේ ප්‍රශ්නේ සම මේ අපේ නියෝජිත එකේදී අපි කපුලේ මෙයාගේ ඇඩ්‍රස් එක ගත්තා. අපර කිව්වේ සී කලාපේ නම්බර 147 රන්පුකුල ගම නිට්ටඹුව. ඊට පස්සේ මම මේ ප්‍රශ්නේ සම ගියා මහත්මයා හොයාගෙන ගියා රන්පුකුල ගමටම. ඔව්. ගිහලා වතුරේ පොලිසියෙන් ඇහුවට පස්සේ කිව්වා මේ යන්න මේ රහවල පැත්තට කියලා. ගිහලා ඊට පස්සේ ට්‍රීල් පාකින් ඇහුවා. ට්‍රීල් පාකින් ඇහුවට පස්සේ ට්‍රීල් පාකින් කට්ටිය මෙහෙම ඇඩ්‍රස් එක දන්නේ නැහැ. ඊට පස්සේ අයියා කෙනෙක් ඇවිල්ලා කිව්වා මෙයා කිව්වා මේ මල්ලි යන්න මෙතන තියෙන මේ ඔෆිස් එකට මේ ඔෆිස් එකේ තියෙන ඔක්කොම ඇඩ්‍රස් පිළිවෙල ඔක්කොම ටික තියෙන එතන ඩීටේල්. මම ගිහලා එතන මිස් හමුණා. මම කිව්වා මිස් මෙන්න මේ ඇඩ්‍රස් මිස් මම බලා ගන්න ඕන. මේ ඇඩ්‍රස් එක තියෙනවද කියලා. ඊට පස්සේ මිස් ඉතින් එකපාරට මට කිව්වා මහත්මයා අද උදේ එක්කෙනෙක් ඇවිල්ලා මෙහෙම දෙයක් කිව්වා. ඔය ඇඩ්‍රස් එක තමයි ඇහුවේ කියලා. එහෙනම් බලන්නට මහත්මයා මේ ඇඩ්‍රස් එකක්වත් නැහැ. දැන් අපි කියලා තියෙන්නේ එහෙම එකක් නැහැ. ඒ කියන්නේ ඇඩ්‍රස් නැති වෙලා යනවා. ඒ වෙලාවට ඒක තමයි අන්තිමට වෙන්නේ. ඔය හොයාගෙන ගියා. තවත් හිතවතෙක් ඉන්නවා අයිබෝන්. දැන් ඒකට මමත් මේ නිව්සීලන්ත කේස් එකට මමත් සම්බන්ධ වෙච්ච කෙනෙක්. මේ ඊයේ පෙරේද මේ 22 වෙනිදා එක්ස්ප්ලෝෂන් මාස 7 වෙනි තිබුණේ. 7 වෙනි තිබුණ එක ඒකෙන් වෙබ්සයිට් එකේ ඇප්ලිකේෂන් මම ගෙටින් ගන්නවාට වෙබ්සයිට් එකේ ඇප්ලිකේෂන් එක ගන්න කිව්වේ ඒකේ යට ඇඩ්‍රස් දෙකක් තියෙනවා. ඒ ඇඩ්‍රස් දෙක මානම තියෙනවා. ඔව්. ඒ කියන්නේ කිරුලපන ඒජන්සි එකේ එකයි ලිබර්ටි ප්ලාසා ඒජන්සි එකයි. එහෙම තමයි මෙයා වැඩ කරගෙන ගිහිලා තියෙන්නේ. කොයිතරම් දුරට මෙයා මේ මිනිසුන්ව රවට්ටලා තියෙනවද කියලා අපිට මේ කතාව වලින් පැහැදිලි වෙනවා රංගන. හැබැයි ඔන්න දැන් වැඩේ තියෙන්නේ මේ වගේ දේවල් අර අනිත් දේවල් දාගෙන කරනවා. ඒ පැත්තකින් මිනිසුන්ව රවට්ටනවා. තවත් පැත්තකින් අර තවත් වංචාවල් යනවා. තවත් පැත්තකින් තවත් දේවල් වෙනවා. ඕන දෙයක් මේ රට ඇතුලේ කරන්න පුළුවන්. අනේ ඕන දෙයක් කරලා ඔහොම ඉන්නේ කියලා තමයි කියන්නේ. ඒ නිසා කාටවත් සොයා බලන්න ක්‍රමයක් නැහැ. දැන් එහෙම සොයා බලන්න ආයතන තිබුණත් ඒ සොයා බලන ආයතන මොනවද කරන්න කියලා චරිත බරපතල ගැටලුවක් තියෙනවා. මොකද දැන් අපි කලින් වතාවේදී මේ සෞඛ්‍ය සේවා ආයතන සම්බන්ධයෙන් සොයා බලන පෞද්ගලික වෛද්‍ය සේවා නියාමන සභාවට කතා කරාන් පස්සේ අපිට කිව්වා මේ නියෝසිස් හෙල්ත් කෙයා කියන ආයතනය ලියාපදිංචි කරන ලද ආයතනයක් කියලා. අපි ආයෙත් මෙතනටම කතා කළා. Hello.
පෞද්ගලික වෛද්‍ය සේවා නියාමන සභාව. ඔව්. මට බලා ගන්න පුළුවන්ද මේ නියෝසිස් හෙල්ත් කෙයා කියලා ආයතනයේ මේ ලියාපදිංචි වෙලා තියෙනවද කියලා? ඇඩ්‍රස් එක තියෙන්නේ අංක 61 සීමන්ස් රෝඩ් මරදාන කොළඹ 10 කියලා. කොළඹ 10. ඔව්. මේ ආයතන ලියාපදිංචි වෙලා තියෙන්නේ මේ වෙනකොට. ලියාපදිංචි වෙන අපිට ඇප්ලිකේෂන් එවලා තියෙනවා. ඒ වුණාට අපි තාම ලියාපදිංචි දීලා නැහැ. ඇප්ලිකේෂන් එක එවලා තියෙන්නේ අපිට. අපි කමිටියකට දාලා අප්‍රූවල් එක ගන්න ඕනනේ. අප්‍රූවල් එක තාම හම්බෙලා නැහැ. එහෙම අනුමැතිය ගන්න නැතුව මේ වෛද්‍ය පරීක්ෂණ කරන්න පුළුවන්ද? ඒක තමයි එහෙම කරන්න බෑ. ඒක තමයි ඔයගොල්ලන් කම්ප්ලේන් එකක් එවුවොත් තමයි අපිට ඉන්ස්පෙක්ෂන් කරන්න පුළුවන්. ඒකයි කිව්වේ මේ ලිඛිතව එවන්න කියලා. දැන් ඒ කතාව දැන් පරස්පරයි. ඉතින් අපි කියන්නේ මේ අපේ රටේ තියෙන ආයතන මෙහෙමනම් දැන් මේ අපි යම් කිසි විදිහක කියනවා රට රැකියාවලට යන්නේ ඉස්සෙල්ලා ඒ මට්ටමෙන් සොයා බලන්නට පුළුවන් මේ දේවල් ගැන. අපි මේක ගැනත් කියන්න ඕන රංග. දැන් විදේශ සේවා නියුක්ති කාර්යාංශය වගේ කාර්යාංශයක් සැහෙන්න දෙයක් කරනවා මේ ජනතාව මේ වගේ ජාවාරම් වලින් ගලවා ගන්න. විවිධ පුවත්පත්වල දැන්වීම් පළ කරනවා, ජනමාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කරනවා, මේකට අහු වෙන්න එපා කියලා කියනවා. රට යනවා නම් මෙන්න මෙහෙමයි වෙන්න ඕන. මේ ගැන දැනුවත් වීමට වෙනම කාර්යාංශේ වෙනම අංශයක් පිහිටවලා තියෙනවා. ඒවට දුරකථන අංක වෙන් කරලා තියෙනවා. ඒ තරම් දේවල් කරලා තියෙනවා. යම් කිසි විමර්ශනයක් කරන්න අවශ්‍ය නම් ඒ විමර්ශන කරනවා අත්අඩංගුවට අරගෙන අදාළ නීතිමය තත්ත්වයන් දක්වා මේ ආයතන ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඔව් දැන් ආයතන වලට මේ අපි ප්‍රහාරයක් එල්ල කරනවා වගේම අපි දැනගන්න ඕනේ අපිම තමයි මේ වැරද්ද කරගන්නේ. යම් කිසි විදියකින් හරි අපිව මේකෙන් බේරගන්න මේ රජයේ ආයතන තියෙන්න ඕනේ මේ වගකීම අරගන්න ඕනේ කියලා කිව්වට හැබැයි එහෙම එකක් එහෙම නැහැ. අපිම දැනගන්න ඕනේ කොහොමද මේවෙන් ගැලවෙලා ඉන්නේ කියලා. හැබැයි ඉතින් ආයතන ක්‍රියා කරන්නේ මෙන්න මේ වගේ නම් අහිංසක මිනිස්සෙක් කතා කරලා ඇහුවම මේක ලියාපදිංචිද කියලා එකවරක් දැන් ලියාපදිංචි කියලා කියනවා. ඉතින් ඒ අනුව යම් කිසි විදියකට මේ සඳහා පෙළඹෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒක හරි කියලා විශ්වාස කරනෝනේ. ඒතකොට ආයතන දැනගන්න ඕන වගකීම් සහිතව යම් කිසි දෙයකට උත්තර දෙන්න. ඉතින් එහෙම කට්ටිය ඒ තැන් වලට යොමු කිරීමත් ඒ ආයතන වල වගකීමක් හැටියට අපි මතක් කරනවා. එතනින් එහාට අපිට කියන්න දෙයක් නැහැ. හැබැයි දැන් කියනවා මේක ලියාපදිංචි වෙලා නැහැ. දැන් ඒ අනුව අපි තහවුරු කරගන්නවා මේක ලියාපදිංචි වෙලා නැහැ කියලා. හැබැයි ඔන්න දැන් කාරණාව තව දුරටත් යනවා. ගාල්ල මාතර ඇඹිලි පිටේ ඒ පැත්තේ උගා දුර පැති වලින් මේ මිනිස්සු එවිලා ගියා. ඊට පස්සේ මෙඩිකල් එක කරලා ඉවරලා එයාගේ ඊමේල් ඇඩ්‍රස් එකට ඒක ස්කෑන් කරලා දාන්න කිව්වා. ඊට පස්සේ මම මේ ඊට පස්සේ අපේ වැඩ ඉවරනේ දැන්. ඔව් ඔයගලන්ගේ ඔක්කොම ඉවරයි. තුන්වෙනිදා අපේ මාමා කෙනෙක් ඉන්නවා. එයා එනවා. එයා ආවට පස්සේ මේ එයාත් එක්ක එකතු වෙලා බැංකොක් වලට හරි ඉන්දියාවට හරි ගිහිල්ලා වීසා ටික අරන් එන්න ඕනේ. ඊට පස්සේ පස්වෙනිදා ඔයගලන්ට කතා කරනවා කිව්වා ඔයගලන් ගෙදරට. අපිට කිව්වේ ගේ තියෙන්නේ හිට්ටඹුවේ රම්පොකුණු ගම කියලා කිව්වේ. අපි දන්නේ ඒක ඇත්තද බොරුද කියලා. ඊට පස්සේ පස්වෙනිදා කතා කරනකොට ෆෝන් ඔක්කොම ඔෆ්. වෙනත් පැතිවරුණු කට්ටිය ඇවිල් හිටියා. මොකද මේගොල්ලන් මේ වැඩේ කරද්දි. නමුත් ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ අපි හිතමු යම්කිසි මෙඩිකල් සෙන්ටර් එකකට මේකට යන්නේ කියලා කියනවා නම් මේ මෙඩිකල් සෙන්ටර් එකට යොමු කරන කෙනාට වගකීමක් තියෙනවනේ රංගන එතනදී. හැබැයි එහෙම හිතාමතා මේ විදියට අපිට එහෙම යොමු කිරීමේ අවස්ථාවක් නැහැ. ඒකට නීතියක් තියෙනවා. අපි මේ දේවල් අපි කියලා තියෙනවා තවදුරටත් කියලා තියෙනවා. හැබැයි වැඩේ සිද්ධ වෙමින් යනවා. ඒ කියන්නේ සොයලා බලන්න නැතුව තමයි මේ කට්ටිය ගිහිලා තියෙන්නේ. බොරැල්ලෙන් ඉන්නව කෙනෙක් කතා කරන අපි යාටත් අවස්ථාව දෙමු. අයිබෝන් ඔබට. අයිබෝන් චරිත සරංගන සුබදර්ශන කෝලන්ට. සුබදර්ශන. මේ මම කතා කරේ ඔයගොල්ලන්ට ස්තුති කරන්න. මොකද මමත් මේ වගේ තැනකට ආව වෙලා ඔයගොල්ලෝ ඉන්න තමයි එතන ගැලවුනේ. මේ වගේ තැන් ඇතුළම අපි අපිටම ගහ ගන්න ඕනේ මේ වගේ මෝඩයෝ අපි ඡන්ද දීලා පාර්ලිමේන්තුවට යවනවාට. මොකද රජයක් වශයෙන් ඒව නියාමනය කරන්නේ නැත්නම් හරියට රටේ මිනිස්සුන්ට වෙන කලදෝෂය මොකද්ද කියලා අපිට අහන්න තියෙනවා. ඔව් දැන් රංගන එක තමයි මම කිව්වේ. දැන් අපිට යම්කිසි විදියකින් අපිට තියෙන වගකීමක්. දැන් හැමදේම රජය කරනවා කියලා අපි හිතාගෙන ඉන්නේ. රජය තමයි හැමදේම කරන්න ඕනේ කියලා. දැන් Tamanට ජීවත් වෙන්න ඕන කොහොමද? වංචාවලින් ගැලවෙන්න ඕන කියද රජයේ කාටවත් පාඨමාලා තියලා උගන්වන්න බෑ. ඒක නිසා Tamanට ජීවත් වෙන කලාව මොකද්ද කියන එක මේ මිනිස්සුන්ගේ මේ වංචාකරුවන් ගැලවෙන්න ඕනේ කියන එක Taman තමයි දැනගන්න ඕනේ. ඒ වෙනුවෙන් Taman කැපවීමක් සිදු කරන්න. මොකද ජීවත් වෙනවා කියන එක රටක් ඇතුළේ තියෙනවා කියන එක ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඒ නිසා මේ අයගෙන් දැන් අපි මේ දිනපතා මේ අවුරුදු ගාණක් තිස්සේ මේ වැඩේ කරන්නේ ඒ නිසානේ. දවස ගානේ හැමදාම උදේට කියනෝනේ මේ රටේ ඉන්න සතියේට බස් දෙනෙක් අහුන්වලා දෙනෝනේ. මෙන්න වංචාව. මෙන්න මෙතන මෙහෙමයි සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඒ නිසා ඒ ගැන වගකීමක් තියෙනවා. මොකද නැත්නම් අපි මේ කරන වැඩේනුත් ඇති වැඩක් වෙන්නේ නැහැ. මේ වැඩේ අහලා එහා පැත්තෙන් ඒ අනිත් කණෙන් මේ පිට කළ දැම්මොත්. එතකොට මේ නවසීලන්තේ රැකියාවල වලට යන්න ගිය උදවිය මේ මරදාන නියෝසිස් කියන ආයතනයට ගියා. මේ එතනට ගියහම පස්සේ මේ මිනිස්සුන්ට මෙතන වෛද්‍ය පරීක්ෂණ කරලා එතනින් මුදල් ටික අහිමි කරගන්නවා. ඒ නිසා අපිටත් මෙතනට යන්න සිද්ධ වුණා. මෙඩිකල් එක ගන්න මෙතන සම්බන්ධ කරපු නිලධාරියෙක් මේක ආයතනයක් නේ. ඒක මේක වකියුතු ආයතනයක්. මේ ආයතනයට කවුරු හරි කෙනෙක්ව එවනවා නම් කටයුත්තක් කරන්න ඒ එවන කෙනා සම්බන්ධයෙන් වගකීම ඔබතුමාලට තියෙනවා. ඒ වගකීම දැන් මොකක්ද කරන්නේ? ඒ වගකීම තමයි අපි කියන්නේ අපිට තියෙන්නේ ඒගොල්ලන් ෆෝන් නම්බර් විතරයි දීලා. හොයන්න පටන් ගත්තම බලන්න අපි නැවතුවා. ඊට පස්සේ කීයක් හරි ආවා. 30ක් 40ක් එහෙම ආවා. අපි කරේ නෑ එකක්වත්. මොකද අපිට පව් කරලා මෙතන ඉන්න බෑ. ඇත්තටම දන්නවනේ කෙනෙක් ආවා. හරි එයාගේ ලීඩ් කෙනෙක් ඉන්නවා. එයා එල්ලෙන්දා මාතයි සාමාන්‍ය මට වඩා පොතේ
දැන් අපි එතනට ගියන් පස්සේ මෙන්න මේ විදිහට තමයි දැන් කිව්වේ දැන් කවුද ඉන්නේ මොනවද කරන්නේ කියන එක ගැන දැන් වගකීම ආයතනයට තියෙනවනේ. ඒකට ආයතනේ නිරුත්තර වෙනවා මේ සම්බන්ධයෙන් කතා කරන්න. ඉන්ද්‍රජිත් මහත්තයා ඉන්න ගාල්ලෙන් ආයිබෝවන්. ආයිබෝවන්. ඇත්තටම ඔබතුමාලා මෙච්චර රටේ මේ හොරගම් අනාවරණය කරද්දී ඇත්තටම බොහොම කනගාටු අපේ මිනිස්සු මේවට අහුවෙන එක සම්බන්ධව. රටේ අද තේරම හොරගම නිමහත්ව කරන්නේ. මේවා සම්බන්ධව බලන්න රජය වගකීම් යුතු කිසිම කෙනෙක් මේවට වගකීම් යුතු කිසිම දෙයක් හොයා බලන්නේ නැහනේ. හැමතැනම අගාරිනවා. ඔබතුමාලා මෙච්චර අනාවරණය කරද්දී ඇත්තටම මේ බොහොම කනගාටුයි මේ වගේ දේවල් අපේ මිනිස්සු අහුවෙන එක. ඒතරම් මේ මොකටද අපේ මිනිස්සු ඒක තමයි මට කියන්න පුතාලට බොහොම ස්තුතියි මේ. හොඳයි. දැන් ඒක තමයි අපි කිව්ව කාරණාව මේ දැන් යම්කිසි විදියක රංගන මේ දැන් මිනිස්සුන්ට කියලාත් අපිට චෝදනා කරන්න බෑ. ඒක පැත්තකින් ගත්තන් පස්සේ මොකද මේ තියෙන්නේ ආශා මිනිස්සු යම්කිසි විදියක රැකියාවල් නැතුව එහෙම නැත්නම් තමන්ගේ ආර්ථික මට්ටම තවදුරටත් වර්ධනය කරගන්න ඕනේ කියලා ප්‍රශ්න ගොඩක එහෙම ඉඳද්දි මේ රට රැකියාවට යන්න පෙළඹෙන්නේ මේ ඇත්තටම තියෙන ආසාවට වඩා තියෙන අමාරුකමනේ. ඒක ගිහිල්ලා යමන් විශ්වාස කරනවා තමන්ට දැන්ට උපයන මුදලට වඩා යම්කිසි මුදලක් උපයගෙන ගියක් දොරක් හදාගෙන තමන්ට මේ තමන් කැමති විදියට එහෙම නැත්නම් සතුටින් ජීවත් වෙන්න පුළුවන් කියන ආසාව තමයි හැමෝගෙම ළඟ තියෙන්නේ. එහෙම නැත්නම් ආසාවටම රට යන කට්ටියත් ඉන්නවා. හැබැයි මේකේ තමයි තියෙන ප්‍රශ්නේ. ඒතකොට ඒ තියෙන ප්‍රශ්නේ තමයි මේ මිනිස්සු ආයුධයක් බවට පත් කරන් තියෙන්නේ. ඒතකොට එතනින් මේ කෙනෙක්ගේ තවත් තියෙන අමාරුකමක් තවත් කෙනෙක්ගේ බැරිකමක් තමයි මේගොල්ලන් මේ වංචා කරුවන් පිරිසක් එකතු වෙලා මේ මුදල් මේ ජාවාරමේ යෙදෙන තත්යකට පත් කරගෙන තියෙන්නේ. ඉතින් මේකේ දෙපැත්තක් තියෙනවා. ඒ නිසා මේ අපි ජාවාරම් කරුවන්ට හසු නොවී සිටීමත් සහ තමන්ගේ අමාරුකම වෙනත් කෙනෙකුට මේ සතුටක් බවට පත් කරගන්නත් ඉඩ දෙන්න හොඳ නැහැ. ඒත් එක්කම චරිත දැන් මේ කාරණාවේදී මේ නියෝසිස් හෙල්ත් කෙයාර් කියන ආයතන ලියාපදිංචි නොකළ ආයතනයක් කියන එක තහවුරු වුණා. හැබැයි මේ ආයතනයේ ඇතුලේ තවත් අභ්‍යන්තර කතාවක් අපිට හෙළිදරව් වුණා. ඔව් ඒ අභ්‍යන්තර කතාවට ඒක කතාවක් අපි ගියන් පස්සේ අපිට කිව්ව දෙයක් රංගනේ. මොකද මීට පෙරත් මෙයාම මේ වැඩේ කරලා තිබුණානේ. ඒතකොට මරදාන්න පොලිසිය මෙයාට විරුද්ධව පැමිණිලි ගණනාවක් තියෙනවා. ඒතකොට මෙයාව එහෙම මේ දැන් මරදාන මෙඩිලයින් කියන ආයතනයේ තමයි මීට පෙර මේ වැඩේ කරගෙන ගියේ. ඒතකොට එතනින් වෛද්‍ය වාර්තා අරගෙන මෙයාගේ ෆෝන් එක ක්‍රියාවිරහිත කරලා කට්ටිය මාරු වෙලා ගියා. ඒතකොට එතනිනුත් තුනේ මොකද? ඒතකොට යම්කිසි විදිහක වගකීමක් මේ මෙඩිකල් සෙන්ටර් එක හිමිකරුවාට තියෙනවා. ඒතකොට ඒව මොනවද උනේ කියන එක ගැන පරීක්ෂණ මේ වෙනකොට මරදාන පොලිසිය විසින් පවත්වාගෙන යනවා. හැබැයි අපි පොලිස් මාධ්‍ය ප්‍රකාශකතුමාට කතා කරා මේ සම්බන්ධයෙන් මොකක්ද වෙලා තියෙන්නේ මේ වෙනකොට මේ තියෙන තත්ත්වය සම්බන්ධයෙන් එතුමා කියවෙන්නේ මේ වගේ කතාවක්. මේ සිද්ධි දෙක හරහාම දන්නවන්න කැමති වැදගත් පණිවිඩයක් තියෙනවා. පුවත්පත්වල විවිධ දැන්වීම් විවිධ ප්‍රචාර බල කළමින් මෙවැනි දේ යම් යම් ජාවාරම් කරුවන් විසින් සිදු කරනවා. අපිට පේන ප්‍රධාන කාරණයක් තමයි මෙවැනි ජාවාරම් නිරන්තරයෙන් සිදුවෙද්දී ජනතාව එවැනි උගුල් වලට හසු වෙන ප්‍රවණතාවක් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම නව ශ්‍රීලන්තය කැනඩාව මේ වගේ රටකට වීසා බලපත් ලබා ගැනීම එමත් නැත්නම් විශාල වෘත්තීයමය සුදුසුකම් නැතුව ඇතුල් වීම පවා කිසිසේත් කළ නොහැකි දෙයක්. ඉතින් මේ තත්ත්වය දිගින් දිගටම මාධ්‍ය හරහා කියනවා කෙසේ වෙතත් ජනතාව මෙවැනි පුද්ගලයින්ගේ මුලාවට වැටීම මෙවැනි පුද්ගලයින්ගේ ප්‍රකාශ වලට රැවටීම ඉතාම කනගාටුදායක තත්ත්වයක්. ඒ වගේම පොලිසිය පැත්තෙනුත් අපි උත්සාහ කරනවා විවිධ අවස්ථාවල මෙවැනි කාරණා ගැන කටයුතු කරන්න. ඒ කියන්නේ අපිටත් වගකීමක් තියෙනවා. අපි අපේ වගකීම හැම පැත්තකින්ම ඉෂ්ට කරන්න උත්සාහ කරනවා. මෙවැනි පුද්ගලයින් විශාල ප්‍රමාණයක් අපි අතර කොට අරගෙනත් තියෙනවා. ඉදිරියේදීත් ඒ කටයුතු කරගෙන යනවා. කෙසේ වෙතත් ජනතාවට පොලිසිය පැත්තෙන් දෙන්න තියෙන පණිවිඩය තමයි විශේෂයෙන්ම යුරෝපා කටකට යවන බව පවසමින් කරන මෙවැනි අසත්‍ය ප්‍රචාර වලට රැවටෙන්න එපා. මුදල් ගෙවන්න යන්න එපා. ඒ තුලින් ඔබේ මුදලුත් ඔබේ කාලයත් නාස්ති වෙනවා විතරක් නෙමෙයි විවිධ ප්‍රශ්න වලට මුහුණ දෙනවා කියන එකයි අපිට කියන්නේ. ගාල්ලෙන් කතා කරන නිමාලි ආයිබෝන් ඔබතුමියට. ආයිබෝන් මහත්මයා මට කියන්න තියෙන්නේ මේ රජයේ මේ තරම් හොර වැඩ කරන දේවල් හොයන්න ආයතන තියෙද්දි ඔවුන් නැයි පැමිණිල්ලක් එන තුරුම ඉන්නේ මේව ගැන හොයන්න. ඇත්තට මේක ප්‍රශ්නයක් නේද? ඔව් දැන් ඒ වැඩේ තින්නේ මේ රංගන යම්කිසි විදියක නීතිය ක්‍රියාත්මක කරනවා නම් ඔය කියන සිද්ධි වලට ඒ ආයතන වලටත් වෙලා තියෙන කාරණාව තමයි ඒකට ලියකිවිලි හුමාරෝ සිද්ධ වෙනවා. එහෙම නැත්නම් ඒ නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද පැමිණිල්ලක් ලැබුණොත් තමයි ඒ ගැන විභාගයක් කරන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි රටේ තවත් ක්‍රමයක් තියෙනවා. ඒතකොට මේ වංචාකරුවන් මෙහෙම ඉන්නවද? ඒගොල්ලන්ව අසු කරගන්නේ කොහොමද කියලා මේ අපි කරන වැඩෙත් ඒ ආයතන වලට කරන්න බැරි කමක් නැහැ. එතකොට ඒ ආයතන ඒ වැඩේ කරන්නේ නැත්තේ ඇයි කියන එක ඉතින් අපිටත් තියෙන ප්‍රශ්නයක්. අපි විරාමයකට යන 0.115 347 අපිට කතා කරන්න පුළුවන්. බැලුම් ගල විදේශ රැකියාවකට යන්න කලින් වෛද්‍ය පරීක්ෂණ කරන ආයතන වලට යොමු කරලා ඒ ආයතන වලින් කොමිස් මුදල් ලබා ගැනීමේ වංචාවක් සම්බන්ධයෙන් තමයි අද බැලුම් ගලින් හෙළිදරව් කරන්නේ. ගුණවර්ධන මහත්මයා ඉන්නව කතා කරන අයබෝන්. මමත් මේ ඔය මෙඩිකල් සෙන්ටර් එකට ගියා ඔය මරදානේ. ආනමඩුවේ කිට්ටුවම මේ කෙනෙක් එයා මේ මට කිව්වා ලෙබනන් යවනවා මේ මෙඩිකල් ඉස්සෙල්ලා කරන්න ඕනේ. ඊට පස්සේ රජයෙන් යවන්නේ මේ ගුවන් තොටුපළේදී මගේ රුපියල් 40000ක් ගන්නවා මේ ලෙබනන් වලට යවන්න කියලා. ටිකට් එක අතර දුන්නාන් පස්සේ රුපියල් 40000ක් ගන්න ගුවන් තොටුපළේ. ඊට ඉස්සෙල්ලා මෙඩිකල් එක කරන්න ඕනේ කියලා
අපිට කිව්වා මමයි මගේ මොරටුවේ යාළුවෙකුයි දෙන්නෙක් අපි ගියා ඔය මෙඩිකල් සෙන්ටර් එකට. ඊට පස්සේ මෙඩිකල් සෙන්ටර් යන්න ඉස්සර මෙහා අපෙන් 8800ක් ඉල්ලුවා. ඊපස්සේ 8800 දීලා අපි ගිහිල්ලා මෙඩිකල් කරා මොකවත් කරේ නැහැ නිකන් අර එතන ડોක්ටර් මේ නිකන් අපි නිකන් බැලුවා විතරයි. මොකද එක්ස්රේ පරීක්ෂණ අරම කිසිම දෙයක් නැහැ. ඊට පස්සේ අපි ආවට පස්සේ මෙයාගෙන් දැන් ඇහුවා අපි මේ අපේ මෙඩිකල් ගත්තද ඔයා කලෙක්ට් කරනවනේ කිව්වේ මේ ඒක ගත්තද කියලා. ඔව් දැන් හෙට අවශ්‍යයි කියලා ගන්නවා. ඔයාලා සතියෙන් යවනවා කියලා මේ ලෙබනන් වලට. ලෙබනන් වලත් මේ සුපිරි අර වෙළඳ සංකීර්ණ ඒ වගේ මේ කම්කරු. අන්තිමට දැන් අද වෙනකොලුත් එයා ෆෝන් එක ඔෆ් කරලා. හොඳයි. ඔන්න ඕක තමයි සුපුරුදු කතාව. ජයතිස්ස මහත්මයා ඉන්න ඔය අතර වාරේ. මම එතරම් ඔය පළවෙනි අරස්කා සිද්ධිය සම්බන්ධව ලොකු ගැටලු ගොඩකට මුහුණ දීලා ඉවරලා ඉතින් පොලිසියට එනකන් ඇවිල්ලා ඒ හැමදේම වගේ ඒ විදිහට වුණා. පින්තූර කතරංකත් සෑහෙන දෙනවා. හැබැයි ඔය කටහඬයි ආයේ කටහඬයි කිසි වෙනසක් නැහැ. එකම පුද්ගලයා. ඉතින් ඔය එකම පුද්ගලයා කියන එක මම සෑහෙන පැහැදිලි කිරීමක් කරා. කියන්නේ ඔය ගැන මම ඔය දෙවෙනි ඇඩ්වර්ටයිස්මන්ට් එක පත්තරේ ගිහිල්ලා ඒ මොහොතේම ඒ වෙලාවෙම ඒ දවසේ සෙනසුරාදා දවසේම මම පොලිසියට කතා කරලා මෙහෙම කිව්වා මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ආයි පත්තරේ තියෙනවා. ආයි මෙයා වැඩ පටන් ගන්න තියෙන්නේ මේ ගැන සැලකිලිමත් වෙන්න කියලා. කොටිම කියනවා 29 වෙනි පිටුවේ 5 වෙනි පේලියේ අන්තිම ඇඩ් එකට උඩින් තියෙන කියලාත් මම පොලිසියට දැනුවත් කිරීමක් කරා. ඉතින් ඊට පස්සේ ගිහිල්ලා කොහොම හරි කළා මමත් දැන් මේ පඩිපෙලේ දැන් නිව්සීලන්ත යන්නත් ඒකට මම ඔක්කොටම මේ විදිහටම කතා කළා. ඒ විදිහටම ලෑස්ති වුණා. හැබැයි අපිත් එක්ක දැන් කතා කරා අපි කණ්ඩායමක් හැටියට 10ක් විතර කතා කරා. ඒ ඔක්කොම හැලිලා හැල්ලලා අන්තිමට මම විතරයි ඉතුරුනේ. ඒ කියන්නේ මම ඒකට ඇත්තටම ඇප්ලිකේෂන් එකක් දැම්මේ නැහැ. නමුත් මම මේ හොරා අල්ලගන්න ලොකු හොරෙක් හොරාව අල්ලගන්න කියන සැලැස්මේ හිටියා. එතනදී ඉතින් පොලිසියට උදව් කරන මාර්ගෙන් තමයි හිටියේ. ඉතින් එතනදී මටත් නම්බරයක් දුන්නා 300 ගණන් කියලා. ඔතනින් මටත් අන්තිමට ඔය ඇවිල්ලා මෙඩිකල් කරන්න මෙඩිකල් එකක් ඕන කියන තැනට ආවා. එතනදී මට පණිවිඩය දැනගත්ත ගමන්ම මම ඒ වෙනෙන් කරන්න පුළුවන් හැම දෙයක්ම කරා. ඒ කියන්නේ මම දන්නවා ඇත්තට මේක කෙරෙන්නේ නැහැ මේමයි. මොකද මේ වංචාවක් මිනිහා පේන්නේ නැහැ කියන කතාවේදී මම සෑ ලොකු උදව්වක් කරා. ඉතින් මමත් ඇත්තටම උතෙන්ට ගිහිල්ලා ඔතනදී මම මේ ගැන ආයිසරයක් 119 ගහලා දැනුවත් කිරීමක් කරා. මොකද ඒක සැරයක් ඔක පොලිසිය ගිහලා මරදානට ආයිසරයක් මරදානට යන එක තේරුමක් නැහැ. මොකද මරදානෙන් ඒ වෙනකොට අපිට සෑහෙන කියන්නේ කරන්න පුළුවන් පොලිසිය පැත්තෙන් මම නීතිමය පැත්තෙන් දිගටම එච්චර එහාටම යන්නේ නැතුව. ඔව් දැන් ඔබතුමාගේ උත්සාහයට අවසන් වෙනකොට මේ වෙනකොට මොකද වෙලා තියෙන්නේ? මේ වෙනකොට වෙලා තියෙන්නේ මම පොලිසියට දෙවෙනි සැරේටත් මම පොලිසියට මේ පැමිණිලි කරා මෙහෙමයි කියලා. මේ වෙනකොට කිව්ව විදිහේ පරීක්ෂණ පැවැත්වෙමින් තිබෙනවා. හැබැයි ඉතින් ඔන්න ඕක තමයි தත්ත්වය. ඒ தත්ත්වය තිබුණයි කියලා අපිත් මෙතන දැන් නියෝසිස් එකට මේක තමයි මේ වෛද්‍ය වාර්තා සපයපු ආයතනය බවට පත් වෙලා තිබුණේ මෙඩිකල් සෙන්ටර් එක බවට පත් වෙලා තිබුණේ. අපි මේක අතහැරියේ නැහැ. එතනදී අපි ප්‍රශ්න කරා මොකද මේ මුදල් සම්බන්ධ ගැටලුකුත් මෙතන තියෙන නිසා. මේ හඩපටේ හොඳින් අහන්න බොහොම වැදගත් කාරණාවක් ඉස්මතු වෙයි. අපිට සල්ලි තමයි ඕනේ නම් ඒක සරුණා. ඔයාලගේ මෙඩිකල් එකේ දීලා 1500යි නම් ඇයි මට මෙතනින් 5000ක් දෙල කිව්වේ? ඒක තමයි. ඔයාලා ඒ කියන්නේ යමක් දන්න නිසා තමයි 5000. 4300 වැඩි ගන්න. ඔයාලට 1500 මට 4300 කියලා කියන්නේ ඒ කියන්නේ කොමිස් ගන්නවනේ. ඒක ඇවිල්ලා සාමාන්‍ය දෙකක්. ඒ වුණාට අපින් ඇවිල්ලා මෙච්චර ගාණ තියාගෙන කවුරුත් කෙරුවේ නෑ. සාමාන්‍යයෙන් රුපියල් 2000යි. අර 4300 නම් අපිට ප්‍රශ්නයකට තිබ්බේ ඒක ලොක්කොට ගන්නවා මේගොල්ලෝ මොනවාරි මෙතනදී කියන මේගොල්ලෝ මේක ගාන ගන්න තමයි තියෙන කියලා ප්‍රශ්න අපි ඔයාලා බලනකොට තමයි මේක බොරු කියලා අපිට මේ වුණාට පස්සේ අපි දැනගන්නවා. මේ රෙජිස්ටර් කවුන්සිල් එකේ රෙජිස්ටර් වෙලා මෙඩිකල් කවුන්සිල් එකේ අපි ලීගලි ඔක්කොම මෙතෙන් දරන්නේ. ඒ විදිහට මේ ලස්සනට බොරු ගොතලා කිව්වේ මේ කාරණාව දැන් පැහැදිලි මොකද්ද වෙන්නේ කියන එක රංගන. දැන් බරපතලම කාරණාව තමයි ශරීර දැන් රුපියල් 5800ක් ගන්න වෛද්‍ය පරීක්ෂණයට. වෛද්‍ය පරීක්ෂණයට රුපියල් 5800ක් මේ ආයතනයෙන් ගන්නකොට මේ ආයතනයේ ගාස්තුව වෙන්නේ රුපියල් 1500යි. ඒ ආයතනයේ මේ අපිට ඒ අවස්ථාවේ දෙලි කර අපේ ගාස්තුව 1500යි කියලා. එතකොට රුපියල් 4300ක මුදලක් දෙන්නේ මෙතනට මේ පුජ්‍යලින්ව සම්බන්ධ කරන නියෝජිතයට. ආයතනයේ 1500ට අමතරව මේ අදාළ කොමිස් මුදල රුපියල් 4300ක් වෙනවා. කී ගුණයකින් වැඩිද මේ මුදල? මුලින්ම දැන් මෙතන කියන්නේ 90ක් කියලා. ඒ කියන්නේ 4390 ගණන් හදලා බලන්න කොච්චර ප්‍රමාණයක් මෙයා නිකන් ඉඳලා පුවත්පතේ දැන්වීම දාලා මේ නිකන් කතා කරලා හොයාගෙන තියනවද කියන එක. දැන් අපි මේ ආයතන ඉල්ල වැඩිදුර ප්‍රශ්න කළා මේ ආයතනයෙන් අදාළ ලිපි ලේඛන බැලුවට පස්සේ 100 ගණනකට වැඩි පිරිසක් මේ මෙතන මුදල් ලබාගෙන තිබුණා සහ මේ පුජ්‍යලට මේ ආයතනයෙන් මුදල් ලබා දුන්න බවට ලිඛිත සාක්ෂි තියෙනවා. අපි ඒ දේවල් S2කින් දැක්කා. ඔව් දැන් මේ වගේ මෙඩිකල් සෙන්ටර් පවත්වාගෙන යන රටේ ඉඩක් තියලා තියෙනවා. දැන් මෙතන අපි හොයාගත්ත කාරණාව තමයි එක්විටකදී මේක ලියාපදිංචි කියලා කිව්වට පෞද්ගලික වෛද්‍ය සේවා කමිෂන් එක. හැබැයි දැන් ඒක ලියාපදිංචි නැහැ කියන එක අපි හොයාගත්තා. එතකොට මේ ලියාපදිංචි නැති ආයතනයක් තමයි මේ සෙල්ලම් ටික ඔක්කොම ටික දාන්නේ. දැන් යම්කිසි ඒ කියන්නේ දැන් මේගොල්ලන්ට මේ වගේ දේවල් වලට මේ රුපියල් 1500නේ මේ දේ කරගෙන තියෙන්නේ. එතකොට මේ 1500 කෙනෙක්ගෙන් රවට්ටා ගන්න මේ වගේ දේවල් වලට උදව් කරන්නේ යම්කිසි මට්ටමක ප්‍රශ්නයක් මේගොල්ලන්ට තියෙනවා. ඇත්තට මේවා පාත්වා ගැනීම එහෙම නැත්නම් මේ වෛද්‍ය මධ්‍යස්ථාන හැටියට පෙනී සිටිවි මොනවා හරි ගැටලුවක් තියෙනවා ඇතනේ. ඒතකොට ඒ පිළිබඳ අපිට මේ වගකීමක් දරන්න තියෙන්නේ මේ පෞද්ගලික වෛද්‍ය සේවා නියාමක කමිෂන් එක තමයි මේ සඳහා වගකීම දරන්නේ. සෞඛ්‍ය අමාත්‍යාංශයට තියෙන. සෞඛ්‍ය අමාත්‍යාංශ
අමාත්‍යාංශයට තියෙන ඒ කියන්නේ හොයලා බලන්න දැන් ඔය හොර දොස්තරු දැන් අපි ඊයේ එක හොර දොස්තරු කොහොමද මේක ව්‍යාප්ත වෙලා තියෙන්නේ. ඒතකොට ඒවට කට උත්තර නැහැ. ඒ ගැන බලන්න ආයතන නැහැ. එතකොට එහෙම ඒගොල්ලන් මේ වැඩේ කරගෙන යන්නත් පුළුවන්. ඒතකොට මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන වෛද්‍ය වාර්තා ඉදිරිපත් කරලා ඒ කියන්නේ ඒ වෛද්‍ය වාර්තා කෙසේ සැකසෙනවද කියලා ප්‍රශ්නකුත් අපිට තියෙනවා. කවුද ඒ සඳහා ඉදිරිපත් කරන වෛද්‍යවරු කියන ගැටලුවකුත් අපි මීට පෙර කිව්වනේ. එතකොට මේව ගැන හොයලා බලන්න තියෙන අර අපි මීට පෙර කිව්වා වගේ මේ පෞද්ගලික වෛද්‍ය සේවා නියාමක කමිෂන් එක. එතකොට ඔන්න දැන් අපි එතනට කතා කරා මේ සම්බන්ධයෙන් හොයලා බලන්න වගේ යුතු වෛද්‍ය නිලධාරීතුමියක් ඉන්නවා. එතුමිය තමයි මේ වෛද්‍ය කාන්ති ආරියරත්න මහත්මයා. අපි එතුමියට කතා කරා. Hello. Dr. කාන්ති ආරියරත්න? Yeah, speaking. මම රංගන net FM රේඩියෝ එකෙන්. ඔයා මට කතා කරලා තිබ්බ මං හිතන්නේ. ඔව් මම කලින් කතා කරා ડોක්ටර්. කාරණාව හම්බ වෙන්න ඉන්න පුළුවන්. හොඳම දේ ඒක තමයි. ඔහොම ටෙලිෆෝන් කරලා කතා කරලා උත්තර දෙන්න. මොකද මම හෙල්ත් එඩියුකේෂන් බියුරෝ එකෙත් හිටියා. මම හෙල්ත් එඩියුකේෂන් බියුරෝ ඩිරෙක්ටර්. මාස් මීඩියා වලට කතා කරන්න හිටි මං ඉගෙන ගන්නත් තියෙනවා. මම කාරණාව කිව්වොත් ඔබතුමීට පැහැදිලි වෙයි මොකද්ද කියලා. නෑ එහෙමනම් දැන් මට බෑ. මොකද මම මේ ෆොරින් කෙනෙක් එක්ක ඩිස්කෂන් එකක් එයා මාත් එක්ක අපොයින්ට්මන්ට් එකක් බුක් කරගත්තා. ඕන කෙනෙක් එක්ක ඩිස්කස් කරන්න I need මං හුඟක්ම කැමති ඔයා ඇවිල්ලා මම එක්ක කතා කරනවා. ડોක්ටර් මගේ කාරණාව කිව්වොත් එහෙම මේ ඔබතුමීට පැහැදිලි වෙයි මොකක්ද කියලා. දැන් බෑ. එහෙමනම් දැන් බෑ. ඔයා මට කතා කරන්න කොයින 4ට කතා කරන්න right? අද හවස 4ට නේ? 4ට. හරි මම ගන්නවා. හවස 4ට ගන්නකෝ එකයි ගත්තේ. ඕ මං සෞඛ්‍ය මන්ත්‍යාංශයෙන් මෙහි අපේ මීඩියා ඔෆිස් එකෙනුත් ඇහුවා. මං කියපු එකම තමයි එයාත් ඒක කන්ෆර්ම් කරා. ඔයා ඇවිල්ලා මුලින්ම ආව හම්බෙන්න. අපි එතකොට මොකද්ද අපොයින්ට්මන්ට් එක දාලා මොකද්ද ඔය ප්‍රශ්න කියලා කතා කරමු. මේ එහෙම නැතුව කොහොමඩවත් ටෙලිෆෝන් එකෙන් මම මොනවත් කතා කරන්න කැමති නෑ. හොඳයි කියන්නේ අපි ඇතරම කියවනම් අපේ රටේ සෞඛ්‍ය අමාත්‍යාංශයට එතකොට මේ පෞද්ගලික වෛද්‍ය සේවා නියාමක කමිෂන් සභාව එතකොට ඒ සම්බන්ධයෙන් ඒ නිලධාරීන් සම්බන්ධයෙන් අපි සැහැීමකටපත් වෙනවා කියන එක තමයි අපිට කියන්න තියෙන රංගන. මොකද මේ කතා කරන්න එපා, තවදුරටත් කතා කරන්න එපා, කවදාවත් කතා කරන්න එපා. මේ අපි හමු වෙලා කතා කරන තරම් දෙයක් නෙමෙයි. ඔක ඉතින් අපි ඔන්න මෙන්න දැන් ඔයගොල්ලෝ කතා කරන්න නැති නිසා අපි මේක ඉදිරිපත් කරා. ඒගොල්ලන්ටත් ඇතිනේ එහෙම නීති රීති ටික. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක ඒ නීති රීති පවත්වාගෙන කවදාවත් කතා නොකර මේ ගැන හොයන්නේ නැතුව එහෙම්මම ඉන්න. ඒ කියන්නේ ඕවතරින් නැගිටින්න එපා. ඔය පුටුවල ඔහොමම ඉන්න. ඒක තමයි අපිට ප්‍රාර්ථනා කරන්න තියෙන්නේ. කතා කරන්න නම් එපා. කාටවත් කතා කරන්න එපා. කියන කවදාවත් කතා කරන්න එපා කියලා තමයි ප්‍රාර්ථනා කරන්නේ. හැබැයි චරිත බරපතල කාරණාවක් තියෙනවා. මේ විදිහට පුවත්පත්වල දැන්වීම් පළ කරන්නේ මේ පුජ්‍යල විතරක් නෙවෙයි. තවත් පුජ්‍යලෝ දැන්වීම් පළ කරලා නැත්නම් නොඑක් ආකාරයෙන් එන්න පුළුවන්. ඒතර මේ පුජ්‍යල තවමත් මේ වෙනකොටත් තව අලුතින් දැන්වීම් පළ කරලා තියෙනවා. ඒ වෙනුත් මිනිස්සු අහු වෙන්න පුළුවන්. දැනට මේ වෙනකොට අලුත්ම දැන්වීම තමයි ශ්‍රී ලාංකික බෞද්ධ වඩමා දැනට කැනඩාවේ ස්ථිර පදිංචිය මාගේ මවගේ අසනීප තත්ත්වයක් නිසා වුණ බාරයක් ඔප්පු කිරීම සඳහා දඹදිව වන්දනාමාන කිරීම සඳහා දැඩි අවශ්‍යතාවයක් දක්වන මුදල් අගහිගායට උදව් කිරීමට කැමැති. ඒ සඳහා ඊටම පළපුරුදු අවංකව කටයුතු කරන චාරිකා මෙහෙවන ආයතනයක් වහාම අමතන්න කියලා මේ විවිධ ආකාරවලින් මේ පුජ්‍යලයෝ දැන්වීම් පළ කරලා අපේ සල්ලි කඩා ගන්න උත්සාහ කරනවා. ඒවෙන් පරිස්සම් වෙන්න. ඔව් දැන් ඒ ටිකත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා මේ අනේ අපිට වෙන වැඩක් නෑ. දැන් මේ වැඩ ටික කරන්නත් එපා. දැන් මේ වැඩෙත් කවුරුත් කරන්නේ නැහැ. ඒක නිසා අපි කරනවා. දැන් ඊළඟට තව වැඩක් අපිට පැවරලා තියෙනවා. මොකද ඔය සතිපතා පුවත්පත්වල පැවරෙන දැන්වීම් ටික කොලේක අලවගෙන ගිහිල්ලා මෙන්න මේ වගේ මේ වලට වංචා තියෙනවා. මේ ගැන ඔයගොල්ලෝ අමාත්‍යාංශය හැටියට හරි මොකක් හරි ආයතනයකට හරි අනේ හොයලා බලන්න. අපි පැය ගණන් කතා කරමු වාඩි වෙලා මේ ගැන. එතකොට හරි. ඒක තමයි මේ අපිට කරන්න දැන් සිද්ධ වෙලා තියෙන්නේ. අපි සූදානම් අපි ඒකටත් කාව හරි පත් කරගමු රංගන. පැය ගණන් ගිහිල්ලා නිලධාරීන් හම්බෙලා කතා කරන්න ඕන. ළඟට ගිහිල්ලා කතා කරගෙන මෙන්න මෙතන වැරද්දක් තියෙනවා. මේක මෙහෙම වෙලා තියෙනවා කියලා. මොකද අපිට රට ගැන කැක්කුමක් තියෙනවා. අපේ ජනතාව ගැන අපේ ජාති නාලිකාව හැටියට බැලුම්ගල හැටියට අපිට එහෙම කැක්කුමක් තියෙනවා. අපි මේ අවංකව කියන්නේ. පුළුවන් නම් මේකට තර්ක කරන්න අපිට එහෙම එකක් නැහැ කියලා. අපි ඔප්පු කරලා පෙන්නන අපි කරලා තියෙන වැඩ මෙන්න මෙහෙමයි කියලා. අපිට මේ ලාභ ප්‍රයෝජන තියාගෙන අපි එහෙම මේ රජයෙන් එහෙම වැටුප් අරගෙන එහෙම කරන වැඩක් නෙමෙයි මේ කරන්නේ. අපේ ජීවිතත් එක්ක අපි ජීවිත පරදුවර තියලා ජීවිතවලට එහෙම තරජන එල්ල වෙද්දි තමයි අපි මේ වැඩේ කරගෙන යන්නේ. ඒක නිසා ඉන්න අපි එන්නම් මේ ෆයිල් දෙක තුනක් අරගෙන මේ හතිපතා ඔය ටික අලවගෙන පැය ගණන් අපි කතා කරමු මේ පුළුවන් නම් කන්න බොන්න දෙන්න. ඒ ඇති. දැන් හැබැයි මේ අපේ පොලිසිය මේ ගැන නිහඬ විඳලා නැහැ. පොලිසියට මේ සම්බන්ධව වගකීමක් තියෙන මේ වගේ වංචාකාරයෝ නීතියේ රැහන්ට හසු කරගන්න. එතකොට මේ සිද්ධියට මොකද වෙලා තියෙන්නේ? මේ පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී අජිත් රෝහණ මහත්මයා. යම්කිසි පිරිසක් ඇලස්කාව සඳහා පිටත් කරන බව සඳහන් කරලා පුවත්පත් දැන්වීම පළ කර තිබෙනවා. පුවත්පතක මේ සම්බන්ධයෙන් 13 දෙනෙක්ගෙන් යුක්ත පිරිසක් වෛද්‍ය පරීක්ෂණ වලට සහභාගී කරවලා තිනවා මර්දාන ප්‍රදේශයේදී. එම පුද්ගලයා කවුද කියලා සොයා ගැනීමට පොලිසියට හැකියාවක් ලැබුණේ නැහැ. ඔහු ව්‍යාජ ලෙස පෙනී සිටිමින් තමයි මෙම ව්‍යාජ ජාවාරම සිදු කර තිබුණේ. මේ සම්බන්ධයෙන් අදාළ වෛද්‍ය ආයතනයේ හිමි පුද්ගලයා උසාවියට ඉදිරිපත් කරලා දැනට ඔහු අපපත මුදවා හැරලා තියෙනවා. ඔහුට කූට ලේඛන සකස් කිරීම යටතේ අඩු පවරලා තියෙනවා. ඒ වගේම ඉන් පසුව නැවතත්
මෙම සිද්ධියට සම්බන්ධ පුද්ගලයා පුවත්පතක දැන්වීමක් පළ කරමින් යම් පිරිසක් නවසීලන්තයට යවන බව සඳහන් කර පිරිසක් ගෙන්වා තිබෙනවා මරදාන ප්‍රදේශයේ ස්ථානයකට. එහිදීත් නැවත 2012 1/7 වෙනිදා මරදාන පොලිසියට පැමිණිල්ලක් ලැබිලා තියෙනවා. ඒ අනුව ලැබිච්ච පැමිණිලි දෙකේම පුවත්පත් දැන්වීම් පළ කරමින් ව්‍යාජ ආකාරයකට පෙනී සිටිමින් මෙම පුද්ගලයන් මුලා කරන පුද්ගලයා එකම පුද්ගලයෙක් මෙය සිදු කරන බවට අනාවරණය වෙලා තියෙනවා. ඒ ගැන දැනට පොලිසිය විමර්ශනය කරගෙන යනවා. මේ ව්‍යාජ පුද්ගලයා අත්අඩංගුවට ගැනීමට කටයුතු කරමින් පවතිනවා. හොඳයි මේ වෙනකොට ඒ පැත්තේ නීතිය ක්‍රියාත්මක වෙනවා. අද මේක නීතිය හරියටම ක්‍රියාත්මක කරන ප්‍රාර්ථනාවත් එක්ක බැලුම් ගලින් සමු ගන්නවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මම චරිත්. මම රංගන. බැලුම් ගල The Viewpoint. කාලීන සිදුවීම් අංශයේ ඉදිරිපත් කිරීමක්. බැලුම් ගල